සුබෝදෑසනක් ඔයගලන්ට අපි අද පාඩම පටන් ගමු. අද අපි කතා කරන්නේ මගේ සතියේ ඔයගලන්ට පුරුදු වුණා වගේ මුදල් ප්‍රවාහ ප්‍රකාශවල ගාණක් තමයි අද මුලින්ම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම ඒකට කලින් ගානට යන්න ඉස්සෙල්ලා මම ගිය සතියේ අපි කතා කරමු මුදල් ප්‍රවාහ ප්‍රකාශ ටියුට් එකේ බොහොම සරල නැවත මතක් කිරීමක් කරන්නම් ඔයගලන්ට. ගත්තොත් ගිය සතියේ අපි කතා කරා ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 7න් තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශ සකස් කිරීම ආවරණය වෙන්නේ. ඒ යටතේ මම කරුණු කිහිපයක් කතා කරා ඔයගොල්ලොත් එක්ක. ඒවා ගත්තොත් අපි පොයින්ට් හැටියට ගත්තොත් එහෙම අයි මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් අපි සකස් කරන්නේ ඒකේ අරමුණ මොකක්ද කියන එක පැහැදිලි කරා. එතකොට ඇත්තටම මෙතනදී ඔයගොල්ලන්ට මම පැහැදිලි කරා මූල්‍ය ප්‍රකාශ කියන ඩෙෆිනිෂන් එක යටතේ ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 1 කියන මූල්‍ය ප්‍රකාශ සම්බන්ධයෙන් ප්‍රමිතේ තියෙන්නේ. ඒතර ඒකේ තියෙන ප්‍රධාන ස්ටේට්මන්ට් 6ක් ගැන එකක් තමයි ආදායම් ප්‍රකාශය වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයත් ඇතුළුව. ඊළඟට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය, තුන්වෙනිව කතා කරන ප්‍රධාන ස්ටේට්මන්ට් එක හැටියට මුදල් ප්‍රවාහ ප්‍රකාශය. ආදායම් ප්‍රකාශය ගත්තාම ඒකෙන් අපි මිනිසුන්ට දෙන්නේ අපේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන කට්ටියට ලබා දෙන්නේ තොරතුරු තමයි මෙහෙයුම් ප්‍රතිඵලය. ආයතනික මෙහෙයුම් ප්‍රතිඵලය. ඒ කියන්නේ ලාභය හෝ අලාභය පිළිබඳ තොරතුරු තමයි ආදායම් ප්‍රකාශයෙන් දෙන්නේ. ඊළඟට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ගත්තොත් එහෙම ඒකෙන් අපි දෙන්නේ මූල්‍ය තත්ත්වය. තත්ත්වය කියලා කියන්නේ මොන වගේ වත්කම්ද, මොන වගේ වගකීම්ද, මොන වගේ හිමිකම්ද මේ ආයතනේ සතුව ඇත්තේ. ඒතර අර කිව්ව කරුණු පහ ගත්තොත් එහෙම වලට මතක නම් ප්‍රධාන කැටගරිස් පහෙන් දෙකක් යනවා ආදායම් ප්‍රකාශයට, තුනක් යනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට. ඊට අමතරව අපේ මූල්‍ය ප්‍රකාශ කියන එකට අදාළ වෙන තවත් වැදගත්ම ප්‍රකාශයක් තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශය. එතකොට එහෙම මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් කියන එක කලුතෙන් ඇවිල්ලා තියෙන්නේ තියෙන ප්‍රධානම හේතුව තමයි අපි ආදායම් ප්‍රකාශය සකස් කරනු ලබන්නේ උපචිත පදනම් මත. ඒ කියන්නේ ආදායම් ගත්තොත් එහෙම ආදායම් ලැබුණාද නොලැබුණාද කියන එක නෙමෙයි අපි සැලකිල්ලට ගන්නේ වර්ෂයට අදාළද නැද්ද කියන එක. අනිත් පැත්තෙන් වියදම් ගත්තාම වියදම් මුදලින් ගෙවුවාද නැද්ද යන්නේ කියන එක සැලකිල්ලට ගන්නේ නැහැ. අපි ඒකෙදිත් බලන්නේ වර්ෂයට අදාළද නැද්ද කියන එක. ඒකට ඔන්න ඔය කරුණු මත ඉඳලා තමයි අපි ආදායම් ප්‍රකාශයට හදන්නේ. ඊට අමතරව මුදලින් ගෙවන්නේ නැති සමහර වියදම් අපි ගන්නවා. උදාහරණයක් හැටියට අපි ෂෙයා වීම ගත්තොත් එහෙම ඒක මුදලින් ගෙවීමක් වෙන්නේ නැහැ. අඩමාන ණය ඌණ වෙන් කිරීම වගේම මුදලින් ගෙවන්නේ නැහැ. right? ඒකට ඔන්න ඔය වගේ සමහර දේවල් තියෙනවා අපි මුදලින් ගෙවන්නේ නැති වියදම් ගන්නවා. මුදලින් ලැබෙන්නේ නැති ආදායමුත් සැලකිල්ලට ගන්න පුළුවන්. උදාහරණයක් අඩමාන ණය අධි වෙන් කිරීම. ආදායම කෙරෙහි සැලකිලි කරන නමුත් ඒක අපිට මුදලින් ලැබෙන්නේ නැහැ. වාහනයක් විකිණීමෙන් ලැබෙන ලාභය අපි සැලකිල්ලට ගන්නවා නමුත් ඒක අපිට මුදලින් ලැබෙන්නේ ඇත්තටම ලාභය නෙමෙයි අපිට ලැබෙන්නේ මුදලින් කීයද අපිට හම්බෙන්නේ කියන එක. එතකොට ආදායම් ප්‍රකාශය අපි හදන්නේ උපචිත පදනමෙන් නිසා වෙනමම මේ ආයතනයේ මුදල් තත්ත්වය කොහොමද වෙලා තියෙන්නේ කියන එක දැනගන්න තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් හදන්නේ. ඒතර ඇත්තට මේක ටෙක්නිකල් ලැන්ග්වේජ් එකකින් කිව්වොත් එහෙම වර්ෂයක් ඇතුළත ආයතනයේට මොන වගේ මුදල් ගලා ඒම්ද සිද්ධ වුණේ, මොන වගේ මුදල් ගලා යෑම්ද සිද්ධ වුණේ, කොච්චර මුදල් උත්පාදනය වුණාද කියන එක අපිට පෙන්වන්න තියෙන ස්ටේට්මන්ට් එක තමයි ඒ වෙනුවෙන් සකස් කරන ස්ටේට්මන්ට් එක තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශය. ඒතර ප්‍රමිතියේ අරමුණ වෙන්නේ අපේ ව්‍යාපාරය පිළිබඳ විවිධ තීරණ ගන්න බලාගෙන ඉන්න පුද්ගලයන්ට සහ ආයතන වලට මුදල්මය වශයෙන් ආයතනයේ සතු හැකියාව ආයතනයේ මොන වගේ මුදල් ගලා යෑම්ද තිබුණේ, ගලා යෑම්ද තිබුණේ, කොච්චර මුදල් උත්පාදනය වුණාද, කොච්චර දේවල් වලට ඒවා වියදම් කරාද ආදී වශයෙන් මුදල් සම්බන්ධ තියෙන සියලුම තොරතුරු මුදල් ප්‍රවාහ ප්‍රකාශයෙන් අපි සකස් කරනවා. ඒතර මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ හදද්දී අපි පාදක කරගන්න පදනම තමයි මුදල් පදනම. කියන්නේ මුදලින් ලැබුණාද මුදලින් ගෙවුවාද කියන එක විතරයි. ඒකෙදි අපි අදාළ කරගන්නේ නැහැ මුදල් ප්‍රවාහ ප්‍රකාශයෙන් සකස් කරද්දී ඒක ආදායම් ප්‍රකාශයට යන එකක්ද, බැලන්ස් ෂීට් එකට යන එකක්ද, මූල තත්ත්ව ප්‍රකාශයට යන එකක්ද කියන එක අපි පාදක කරගන්නේ නැහැ. ඒ වියදම වර්තන වියදමක් වුණත්, ප්‍රාග්ධන වියදමක් වුණත්, මොන જાති වියදමක් වුණත් මුදලින් අපි ගෙවලා තියෙනවා නම් අපි ඒක ගන්නවා. ආදායමත් එහෙමයි, ඕනම ආදායමක් අපි ගන්නවා. ඒගොල්ලොන්ට ඔයගොල්ලොන්ට මතක නම් අපි කිව්වා අර ප්‍රාග්ධන ගණයේ ආදායම අපි දැම්මේ නෑ, ආදායම් ප්‍රකාශය ඒක දැම්ම වෙනත් විස්තරාත්මක. එහෙම මේකේ භේදයක් නැහැ.
මුදල් පදනමට අපි හදද්දී මුදල් ප්‍රවාහ ප්‍රකාශය ආදායම් වියදම් ඕනම එකක් පදනම මොකක් වුණත් ස්වභාවය මොනවා වුණත් අපි ඒක සැලකිල්ලට ගැනීමක් කරනවා. ඒතර ප්‍රමිතියේ අරමුණ හරීම පැහැදිලි. ආයතනයක මුදල් කොච්චර වර්ෂය තුල ගලාගෙන ආවද, මුදල් කොච්චර ගලාගෙන ගියාද, ඒ අනුව අවසාන ශේෂය කීයද, මුදල් උත්පාදනය කිරීමේ හැකියාව කොච්චර ප්‍රමාණයක් තියෙනවද, ඊට අමතරව ආයතනය විසින් මොන මොන කටයුතු වලට තමන්ගේ මුදල් යොදවලා තියෙනවද කියන එක අපිට මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් තුලින් පෙන්වන්න පුළුවන්. ඊළඟට මුදල් ප්‍රවාහ ප්‍රධාන වශයෙන්ම අංග 3ක් යටතේ පෙන්වන්න ඕනේ කියලා මේ ප්‍රමිතිය කියනවා. අපි ගත්තොත් එහෙම ප්‍රමිතිය පැහැදිලිවම කියනවා මුදල් ප්‍රවාහ ප්‍රධාන අංශ 3ක් යටතේ පෙන්වීම කරන්න ඕනේ කියලා. එකක් තමයි මෙහෙයුම් ක්‍රියාකාරකම්, දෙවෙනි එක ආයෝජන ක්‍රියාකාරකම්, තුන්වෙනි එක මූල්‍ය ක්‍රියාකාරකම්. මෙන්න මේ කැටගරිස් 3 යටතේ අපිට ලැබුණු අපි වියදම් කරපු එහෙම නැත්නම් මුදල් ගලා ඒම් සහ මුදල් ගලා යෑම මේ කැටගරිස් 3 යටතේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් හදනකොට අපි පෙන්වන්න ඕනේ. එතන මෙහෙයුම් ක්‍රියාකාරකම් කියන අපි මේ 1 by 1 යන් එක දීර්ඝ වශයෙන් කතා කරලා තිනවා පල්ලෙහා මෙහෙයුම් ක්‍රියාකාරකම් කියන්නේ මොනවද කියන එක. එතනට ආපුවම අපි කතා කරමු. එතන මේව තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශයක ප්‍රයෝජනේ. මම මේ ප්‍රමිතියේ තියෙන දේවල් බොහොම සංක්ෂිප්ත විදිහට තමයි ඔයගොල්ලන්ට ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒතර හැම වෙලාවෙම ව්‍යාපාරයක මුදල් සහ මුදල් වලට සමාන දේ ජනනය කිරීමට ඇති හැකියාව මුදල් ප්‍රවාහ ප්‍රකාශයකින් පෙන්නනවා. ඊළඟට විවිධ ආයතන අතර අනාගත මුදල් ප්‍රවාහයෙහි වර්තමාන වටිනාකම් තක්සේරු කිරීම නෙමගින් ව්‍යාපාර අතර මුදල් ප්‍රවාහන සංසන්දනය කිරීමත් කරන්න පුළුවන්. ඒතර ආයතන තමගේ තරඟකරුවන් අතර සංසන්දනය කිරීමක් කරන්න පුළුවන් මුදල් ප්‍රවාහ ප්‍රකාශ අතර. ඒතර අනිකුත් මූල්‍ය ප්‍රකාශ එහෙම නැත්නම් ආදායම් ප්‍රකාශ ශේෂපත්‍රයේ සමග සම්බන්ධ කර භාවිතා කිරීමේදී අපිට ලාභදායීත්වය එහෙම නැත්නම් වත්කම් වල වෙනස් වීම, මූල්‍ය වේගයෙන් වෙන ද්‍රවශීලතාවය පිළිබඳ අවබෝධය, විශේෂයෙන්ම ද්‍රවශීලතාවය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඊළඟ හතරවෙනි එක අනාගත මුදල් ප්‍රවාහ සම්බන්ධයෙන් ඇති කළ යුතු පාලනයන් පිළිබඳ සැලසුම්. දැන් අපි දන්නවා නම් අපිට මෙන්න මේ වගේ වියදම් දරන්න තියෙනවා, මේ වගේ විශේෂයෙන් බැංකුවක් හදන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා නම් බැංකුවක මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් සකස් කරන්න ඕනේ. මොකද බැංකුවක ලික්විඩිටි කියන එක ඉතාම වැදගත් නිසා. ඒතර සාමාන්‍ය ආයතනයක මුදල් ප්‍රවාහ ප්‍රකාශය හදන විදිහ නෙමෙයි බැංකුවක් හදන්නේ. කෑෂ් ෆ්ලෝ එකක් හදනවා. සාමාන්‍යයෙන් වෙනම විදිහකට හදනවා. මොකද බැංකුවක ලික්විඩිටි කොච්චර මුදල් ප්‍රමාණයක් තියාගන්න ඕනේද නැද්ද කියන එක අනිවාර්ය අංගයක්. ඒක බ්‍රීච් වුණොත් එහෙම ඒක දඬුවම් ලැබෙයි හැකි වරදක් වෙනවා බැංකුවක් පැත්තෙන්. ඊළඟට ව්‍යාපාර මුදල් ලිපීමේ හා භාවිතා කිරීමේ ඵලදායීතාවය නිගමනය කරන්න පුළුවන්, අනාගත සැලසුම් හදන්න පුළුවන්. ඒ ආදී විවිධ ප්‍රයෝජනයන් තියෙනවා. ඊට අමතරව මේ ප්‍රමිතියේ තවදුරටත් ඩෙෆිනිෂන්ස් වගේකුත් දීලා තිබ්බා. මුදල් කියලා කියන්නේ මොනවද කියන එක, අතැති මුදල් සහ බැංකු ශේෂය, බැංකුවේ තියෙන මුදල් සහ අතේ තියෙන මුදල්. ඊට අමතරව ඉල්ලුම් තැන්පතු කියලා කියන්නේ විශේෂයෙන්ම කරන්ට් accounts වල තියෙන සල්ලි. ඊළඟට මුදල් වලට සමාන දෑ කියන එක ඩිෆයින් කරලා තියෙන ප්‍රමිතියෙන්. ඒක කියන්නේ ඉහළ ද්‍රවශීලතාවය. ඒ කියන්නේ ඉක්මනට මුදල් බවට පත් කර ගැනීමට හැකි කිසිම අවදානමකින් තොරව. ඒ කියන්නේ අවම කොස්ට් එකකින් අපිට මුදල් බවට පත් කරගන්න පුළුවන් යම් දෙයක් තියෙනවා නම් ඉක්මනින් ඒව තමයි අපි කියන්නේ මුදල් වලට සමාන දෙයක් කියලා. ඉතින් උදාහරණ වශයෙන් දීලා තිබ්බ කෙටි කාලයකින් එනම් 3 මාසකින් හෝ ඊට අඩු කාලයකින් කලපිරෙන බදු සංචිත සහතික පත්‍ර, කෙටි කාලීන ස්ථාවර තැන්පත්, ත්‍රිමාසික භාණ්ඩාගාර බිල්පත් වගේ දේවල් අපිට ගන්න පුළුවන් මුදල් වලට සමාන දෙයක් කියලා. ඊළඟට මුදල් ප්‍රවාහයන් කියලා කියන්නේ මුදල් ප්‍රවාහයන් වර්ග දෙකයි. එකක් මුදල් ගලා ඒම්, ඊළඟ එක මුදල් ගලා යෑම. එතකොට ව්‍යාපාරයේ මුදල් හරි මුදල් වලට සමාන දේ ආයතන තුලට ගලා එනවා නම්, එහෙම නැත්නම් ආයතන තුල ගලා යනවා නම් ඒවා මුදල් ප්‍රවාහයන් බවට අපිට ඩිෆයින් කරන්න පුළුවන්. ඊළඟට මෙහෙයුම් ක්‍රියාකාරකම් කියන්නේ මොනවද කියන එක ප්‍රමිතියෙන් ඩිෆයින් කරලා තිනවා. ඒ කියන්නේ අපි මේකේ තියෙන එකම කියවන්න නැතුව මම ඔයගොල්ලන්ට කතා කරොත් එහෙම ප්‍රධානම ආදායම් ඉපීමේ මාර්ගයෙන් අපිට ලැබෙන, එහෙම නැත්නම් අපි ගෙවන මුදල් ප්‍රවාහයෙන් තමයි මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට අයිති වෙන්නේ. right? ඒතර ආයතන දැන් උදාහරණයකට බැංකුවක් ගත්තොත් බැංකුවකට පොලි ලැබෙන එක, සල්ලි වලින් පොලි ලැබෙන එක තමයි මෙහෙයුම් ක්‍රියාකාරකමක් වෙන්නේ. අපි සල්ලි වලින් පොලි ගෙවන එක තමයි මෙහෙයුම් ක්‍රියාකාරකමක් වෙන්නේ. ඒතර අපි භාණ්ඩ නිෂ්පාදනය කළා විකුණන ආයතනයන් නම් අපි භාණ්ඩ විකිණීමෙන් ලැබෙන මුදල්, ණයගැතියන්ගෙන් ලැබෙන මුදල් තමයි අපි එතන සැලකිල්ලට ගන්නේ මුදල් ගලා යෑම හැටියට මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ. ඒතර ගලා යෑමක් හැටියට ගත්තොත් එහෙම මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ එවැනි ආයතනයක අපි භාණ්ඩ මිලදී ගන්න වැය කරන පිරිවැය. right? එහෙම නැත්නම් ණය හිමියන්ගෙන් ණයට අරන් තියෙන ණය හිමියන්ට කරන ගෙවීම. ගැනුම් වලට අත්පිට මුදලට ගැලුම් වලට කරන ගෙවීම.
රක්ෂණ ආයතනයක් ගත්තොත් රක්ෂණ ආයතනයක ඒගොල්ලන්ගේ වාරික ලැබීම් තමයි මේ මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ අපිට දාන්න වෙන්නේ. ඒ වගේම මුදල් ගලා යෑමක් හැටියට ගත්තොත් එහෙම අපි මොනවා හරි එකට ක්ලේම්ස් ගෙවනවා නම් ඒ වගේ දේවල් තමයි රක්ෂණ ආයතනයක එතන ගන්න වෙන්නේ. right. ඒතර ප්‍රධානම ආදායම් මාර්ගයේ අනුව අපිට මෙහෙයුම් ක්‍රියාකාරකම් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ඒ ආයතනයේ. දැන් ආයෝජන ක්‍රියාකාරකම් කියලා කියන්නේ මුදල් සහ මුදල් වලට සමාන දේ ඇරෙන්න තව වෙන ආයෝජන කටයුතු කරනවා නම් අපි ඒව දානවා ආයෝජන ක්‍රියාකාරකම් ගොඩට. අවසාන වශයෙන් මූල ක්‍රියාකාරකම් කියලා කියන්නේ අර උඩ දෙකටම වැටෙන්නේ නැති ඒවා. ඒකෙදි ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් එක්ක අපේ ප්‍රාග්ධනය වැඩි කරන්න, එහෙම නැත්නම් ප්‍රාග්ධනය අඩු කරන්න දායක වන අයිතම, එහෙම නැත්නම් අපේ ණය ගැනීම වැඩි කරන්න අඩු කරන්න දායක වන අයිතම වලින් අපිට දෙනවා නම් ඒව තමයි මූල ක්‍රියාකාරකම් ගොඩට වැටෙන්නේ. එතකොට මෙහෙම ක්‍රියාකාරකම් ආයි මම විස්තර කරන්න යන්නේ නැහැ. මේක ඇතුලේ තියෙන දේවල් උදාහරණ වලට කිව්වොත් ඔයගලන්ට පෙනෙයි. මෙහෙම ක්‍රියාකාරකම් කියලා කියන්නේ භාණ්ඩ සේවා සැපීමෙන් ඇතිවන මුදල් ලැබීම. ඊට අමතරව අපේ භාණ්ඩ සේවා අපි නිෂ්පාදනය කරන සැපයුම් කරුවන්ට මුදල් ගෙවනවා නම් ඒවා අවසානයේ සේවකීන්ට ගෙවන වැටුප්, right? එතන මේක ආයතනින් ආයතනයට වෙනස් වෙන්න පුළුවන්. එතන ප්‍රධානම ආදායම් මාර්ගය තුලින් අපිට ලැබෙන මුදල් ලැබීම සහ අපිට ගෙවන්න සිද්ධ වෙන මුදල් ගෙවීම තමයි අපිට මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට දාගන්න වෙන්නේ. ඊට ආයෝජන ක්‍රියාකාරකම් කලින් කිව්වා වගේ උදාහරණ වලට මම යනවා කෙලින්ම එක්කෝ ඉඩමක්, දීපල, පිරියත උපකරණ, එහෙම නැත්නම් අස්පෘශ්‍යවත්කමක් මිලදී ගන්නවා නම්, එහෙම නැත්නම් අපි ඒව විකුණනවා නම් ඒව තමයි අපිට මේ ආයෝජන ක්‍රියාකාරකම් හැටියට දාන්න වෙන්නේ. ඊට අමතරව අපි වෙනත් ආයතනයක කොටස් මිලදී ගන්නවා නම් ඒවා ආයෝජන. right? එවැනි ක්‍රියාකාරකම් තමයි ආයෝජන ක්‍රියාකාරකම් හැටියට දාන්න වෙන්නේ. ඊළඟට මූල්‍ය ක්‍රියාකාරකම් ගත්තොත් එහෙම මූල්‍ය ක්‍රියාකාරකම් කියලා කියන්නේ හැම වෙලාවෙම මම අර කලින් කිව්වා වගේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි අපේ කොටස් ප්‍රාග්ධනය වැඩි කරන්න, එහෙම නැත්නම් අඩු කරන්න අපි කරපු දේවල්. right? ඒක තමයි උදාහරණ හැටියට මේකේ තියෙන්නේ. අලුතෙන් කොටස් නිකුතුවක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කොටස් නිදහස් කරන්න පුළුවන්. ඒවත් මෙහි මූල්‍ය ක්‍රියාකාරකම් වලට වැටෙනවා. ඊට අමතරව අලුතෙන් ණය අපි ලබා ගන්න පුළුවන්. එක්ක බැංකුවකින් ණය ගන්න පුළුවන්. එහෙම නැත්නම් ණය කර නිකුත් කරලා ලබා ගන්න පුළුවන්. ඒ වගේ දේවල්. එහෙම නැත්නම් තියෙන ණයක් ගෙවනවා නම්. හැම වෙලාවෙම මතක තියාගන්න මේ ක්‍රියාකාරකම් තුනේ මුදල් ලැබීම නැත්නම් මුදල් ගලා ඒම් සහ මුදල් ගලා යාම දෙකම අපි දාන්න ඕනේ. ඒතර අවසානයේ අපි සුද්ධ ශේෂයක් ගන්න. right? මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් ගත්තොත් එහෙම වාර්තා කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඍජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. එතකොට මේ ක්‍රම දෙකේ දෙක යටතේ අපිට දීලා තිනවා ස්ටෑන්ඩඩ් එකේ allow කරලා තියෙන මේ ක්‍රම දෙකෙන් ඕන එකකට වාර්තා කරන්න කියලා. ඊට ඍජු ක්‍රමයේදී කෙලින්ම ඩිරෙක්ට්ලිම අපි ගන්නවා මොනවාද තියෙන වෙනස්කම්, මොනවාද මුදල් ගලායම්, මුදල් ගලායම් මොනවාද කියලා අපි කෙලින්ම ගන්නවා. වක්‍ර ක්‍රමයේදී අපි සම්බන්ධ කරගන්නවා අපේ ආදායම් ප්‍රකාශයේ ලාභය. ඒතර ලාභයෙන් පටන් අරගෙන ලාභය හොයද්දී අපි දාගෙන තියෙනවා නම් අයිතම මොන හරි මුදලින් ගෙවන්නේ නැති, මුදලින් ලැබෙන්නේ නැති අයිතම ඒවා අපි ඇඩ්ජස්ට් කරලා අපි ගැළපීම් කරලා ඒකට අනුව වෙනස් කරගන්න. හැබැයි මේ දෙකේ මතක තියාගන්න ආයෝජන ක්‍රියාකාරකම් සහ මූල ක්‍රියාකාරකම් සොයාගන්න එකේ වෙනසක් නැහැ මේ ක්‍රම දෙකේදී. හැබැයි මෙහෙයුම් ක්‍රියාකාරකම් ගත්තොත් පළවෙනි ක්‍රමය සහ දෙවෙනි ක්‍රමේ හොයාගන්න විදිය වෙනස්. මෙහෙයුම් ක්‍රියාකාරකම් ඍජු ක්‍රමයේදී කෙලින්ම අපි ගන්නවා. වක්‍ර ක්‍රමයේදී අපි ලාභයෙන් පටන් අරගෙන අපි හොයන්න උත්සාහ කරනවා වෙන විදියකින් මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් කොච්චර ආවද කියලා. right? අපි බලමු අද ගානකුත් හදන්න. එතන මේ දිනේ ඍජු ක්‍රමයට හදද්දී අපි ඔයගොල්ලන්ට පේනවා මෙහෙයුම් ක්‍රියාකාරකම් වර්ග කෙලින්ම හෙඩින් එක දැම්මා. ඒකේ යටතේ අයිතම දෙකක් තියෙනවා. අත්පිට මුදලට විකුණුවල අපිට හම්බෙච්ච සල්ලි, ඊට අමතරව ණයගැතියන්ගෙන් ලැබුණ දේවල්. මෙතන මේ ඉඩ නැති හින්දා තමයි මම වැඩි අයිතම දාලා නැත්තේ. නැත්නම් මෙතනට එන්න පුළුවන් ණය හිමියන්ට ගෙවන ඒවා මයිනස් එකක් හැටියට. ඊට අමතරව අත්පිට මුදලට ගන්නවා නම් ඒකත් අපේ අඩුවීමක් හැටියට තමයි මුදල් මෙතන එන්නේ. ඊට ආයෝජන ක්‍රියාකාරකම් යටතේ දෙකක් තියෙනවා. ඉඩමක් මිලදී ගත් එකක් තියෙනවා, මුදල් ගලා යෑමක්. ඊට අමතරව වයි සමාගමේ සිදු කරපු ආයෝජනයක් විකුණලා තියෙනවා. ඒකට මුදල් අපිට ලැබෙනවා. ඊළඟ මූල ක්‍රියාකාරකම් යටතේ අලුතෙන් කොටස් නිකුත් කරලා තියෙනවා.
ඊට අමතරව දිගු කාලීන ණයක් බැංකුවකින් අරන් දෙකම පොසිටිව්. right? ඒ අනුව අපි ඔය එක එක ක්‍රියාකාරකම් හැම එකේම ශුද්ධ මුදල් ප්‍රවාහය හොයා ගන්නවා. ඒක අරගෙන ඒ තුනේම එකතු අරගෙන අපි ආරම්භක මුදල් සහ මුදල් වලට සමාන දෑ එකතු කරාම අවසාන මුදල් සහ මුදල් වලට සමාන දෑ වලට සමාන විය යුතුයි. ඒතර මුදල් ප්‍රවාහ ප්‍රකාශය කියලා කියන්නේ අපිට සමාන කරන්න පුළුවන් එහෙම නැත්නම් ටැලි කරන්න පුළුවන් ස්ටේට්මන්ට් එකක්. ඒතර ඔයගොල්ලන්ට පේනවා ඍජු ක්‍රමයේ යටතේ මෙහෙයුම් ක්‍රියාකාරකම් අපි කෙලීම උත්තරේ ගන්නවා. හරි? කෙලීම ගන්නවා. හැබැයි වක්‍ර ක්‍රමයට ගියාම මේ තියෙන වක්‍ර ක්‍රමයට අදාළව කොහොමද අපි සකස් කරන්නේ කියලා මේකෙදී අපි මුලින්ම පටන් ගන්න මෙහෙම ක්‍රියාකාරකම් හෙඩින් එක යටතේ මුලින්ම පටන් ගන්නේ අපි ශුද්ධ ලාභය ආදායම් බදු වලට පෙර ඒකට අපි එකතු කරනවා එහෙම නැත්නම් අඩු කරනවා ලාභය හොයද්දි ශුද්ධ ලාභය හොයද්දි මුදල් වලින් සිද්ධ වෙච්ච නැති හේත් අපි ලාභය හොයද්දි ගත්ත අයිතම උදාහරණයක් හැටියට ෂෙයා නැවත අපිට එකතු කරන්න වෙනවා ශුද්ධ ලාභයට හේතුව ෂෙයා කියන එක මුදලින් ගෙවන්නේ නැහැ නමුත් අපි ලාභය හොයද්දි වියදමක් හැටියට අඩු කරලා තියෙනවා ඒ වගේම අඩමාන ණය වෙන් කිරීම එකතු කිරීම හරි අඩු කිරීම තීරණය වෙන්නේ ඌණ වෙන් කිරීමක්ද අදි වෙන් කිරීමක්ද කියන එක අනුව ඌණ වෙන් කිරීමක් නම් අපිට එකතු කරන්න වෙනවා අදි වෙන් කිරීමක් නම් අඩු කරන්න වෙනවා මොකද අදි වෙන් කිරීමකදී ලාභයට එකතු වෙලා තියෙනවා ඒක හැබැයි මුදලින් ලැබිලා නැහැ අපි එහෙනම් ඒක අඩු කරන්න ඕනේ ඊළඟට වත්කමක් විකුණලා අපිට ලාභයක් ලැබුණා නම් අලාභයක් වුණා නම් ඒවත් ඒ ඇඩ්ජස්ට්මන්ට් එක කරන්න වෙනවා right ඊට පස්සේ ඒකේ දෙවෙනි කොටස හැටියට කාරක ප්‍රාග්ධනයේ වෙච්ච ගැළපීම් කරන්න ඕනේ. මෙතනදී මතක තියාගන්න ඕනේ කාරක ප්‍රාග්ධනය කියලා අපි ගන්නේ තොගය, ණය ගැතියෝ, ණය හිමියෝ සහ උපචිත වේදම් වගේ දේවල් තියෙනවා. එහෙම නැත්නම් කලින් ගෙවූ වේදම් වගේ දේවල් තියෙනවා. ඒතර හැම වෙලාවෙම මතක තියාගන්න වත්කමක් අවුරුද්ද මුලට වඩා අගේදී වැඩි වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපි වත්කමට මුදල් යොදවලා තියෙනවා. ඒ කියන්නේ අපේ මුදල් යනවා. වත්කමක් මුලට වඩා අඩු වෙලා තියෙනවා නම් අවුරුද්දකදී ඒකේ තේරුම අපිට මුදල් ලැබිලා තියෙනවා. වත්කම රියලයිස් වෙලා අපිට මුදල් ලැබිලා තියෙනවා. ඒක පොසිටිව්. වගකීමක ඕකේ අනිත් පැත්ත. වගකීමක් වැඩි වෙලා තියෙනවා කියන එකේ තේරුම අපේ වගකීමට අපි මුදල් ගෙවලා නැහැ. මුදල් තව අපි ඒගොල්ලෝගෙන් ඉල්ලගෙන තියෙනවා. හිතන්නකො ණය මුදලක් කියලා. බැංකුවෙන් ගත්ත ණය මුදල අවුරුදු මුලට වඩා අග වැඩි වෙලා තියෙනවා. ඒකේ තේරුම ණය තව අරගෙන තියෙනවා. ඒ වගේම වගකීමක් අඩු වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපි වගකීම ගෙවලා තියෙනවා කියන්නේ. ඒකට ගෙවලා නම් මොකද වෙන්න ඕනේ? වගකීම ගෙවලා නම් අනිවාර්යයෙන්ම අපේ මුදල් ගලා යෑමක් හැටියට ඒක සිද්ධ වෙනවා. ඒ අනුව කාරක ප්‍රාග්ධන වත්කම් වගකීම් අනුව මෙන්න මේ ಜಾති 3-4 ඔයගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරගන්න උදාහරණයක දැන් තොගේ වැඩි වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපිට මයිනස්. ඒ කියන්නේ මුදල් ගලා යෑමක්. ණය ගැතිය අඩු වෙලා තියෙනවා නම් පොසිටිව්. ඒ කියන්නේ මුදල් ගලා ඒමක් වෙලා. ණය හිමිය වැඩි වෙලා නම් ඒ කියන්නේ පොසිටිව්. අපිට මුදල් ලැබිලා තියෙනවා. උපචිත වියදම් අඩු වෙලා. උපචිත වියදම් අඩු වෙනවා කියන එක තේරුම උපචිත වියදම් ගෙවලා තියෙනවා. එහෙනම් මුදල් ගලා ගිහිල්ලා. ඒතර ඔන්න ඔය විදිහට ඇඩ්ජස්ට්මන්ට් ටික කරන්න ඕනේ. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් මූල්‍ය ක්‍රියාකාරකම් කලින් ඍජු ක්‍රමයේ වගේමයි ඒකේ කිසිම වෙනසක් නැහැ. ඒ අනුව ශුද්ධ මුදල් ප්‍රවාහය හොයාගන්න ඔය ಜಾති තුනේම ඒකට අවුරුදු මුලයක එකතු කරලා අග උත්තරේ ගන්නවා. right. ඒතර අපි දැන් අද බලමු ඔන්න ඔය කිව්ව බෑග්ග්‍රවුන්ඩ් එක යටතේ අපි අද ගානක් හදන්න මම මේ ගාන තෝරගත්තා. ඔයගොල්ලන්ගේම පාස් පේපර් එකක් මේකේ ගාන තෝරගත්තේ 2018 පේපර් එක මේකත් ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරලා තියෙනවා 2018 මාර්තු පේපර් එක. right. 2018 මාර්තු පේපර් එක මම මේ ගාන පොඩ්ඩක් කියවන්නම් මේකත් ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරලා තියෙන්නේ මේකේ කියනවා පැහැසර කියලා ආයතනයක් තියෙනවා right ආයතනයකට දෙනු ලබන කාලච්ඡේදයකට අදාළ ලාභය හෝ අලාභය ආදායම් ප්‍රකාශය මගින් පෙන්වු කරනු ලබන අතර ශේෂපත්‍රය තුලින් දෙනු ලබන දිනකට වත්කම් වගකීම් සහ හිමිකම් පිළිබඳ තත්ත්වය පෙන්වුම් කරයි. තවදුරටත් ආයතනයක මුදල් ප්‍රවාහ ප්‍රකාශයෙන් මගින් මුදල් ප්‍රභවයන් සහ ඒවා භාවිතා කර ඇති ආකාරය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරයි. right? ඒතර පැහැසර හවුල් ව්‍යාපාරයේ මේකේ ශේෂපත්‍රය විදිලා තියෙනවා. බොහොම කෙටි ශේෂපත්‍රයක් දීලා තින්නේ අපිට මේ ගාන හදන්න. ඒතර ඇත්තටම ගත්තොත් එහෙම මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් අපිට හදන්න ශේෂපත්‍ර දෙකක් තිබ්බහම අවුරුදු මුලයි අගයි ශේෂපත්‍රය තිබ්බහම ප්‍රමාණවත් වෙනවා. right? ඒතර අපි ගත්තොත් මේකේ තියෙනවා වගකීම් හිමිකම් පැත්තේ තියෙනවා ප්‍රාග්ධනය කියන්නේ හවුල් ව්‍යාපාර නිසා හවුල්කරුවන්ගේ ප්‍රාග්ධනය.
148 ඉඳලා 149ට වැඩි වෙලා තියෙනවා. බැංකු ණය 30000 ඉඳලා 45000ට වැඩි වෙලා තියෙනවා. ණය හිමියෝ 32000 ඉඳලා 37000ට වැඩි වෙලා. මේකේ මේ රුපියල් අගේ එච්චර සැලකිල්ලට ගන්න එපා. විභාග ප්‍රශ්න පත්‍රයක් වුණාට ඒක පොඩක් ප්‍රැක්ටිකල් නෑ. මේ 2,10,000යි ටෝටල් ඇසෙට්ස් තියෙන්නේ. 2,31,000 ඊළඟ අවුරුද්දේ තියෙන්නේ. කියන්නේ මේ රුපියල් 2,31,000 කියලා කියන්නේ බොහොම පොඩි ආයතනයක්. නමුත් අපිට රික්වයර්මන්ට් එක වැදගත් මුදල් ප්‍රකාශයක් හදන්න තියෙනවා. අනිත් පැත්තේ මුදල් ශේෂය දීලා තියෙනවා. ණය ගැතියෝ විතරයි ඉන්නේ ජංගම වත්කමක් හැටියට. යන්ත්‍රෝපකරණ ෂෙයා අඩු කරාට පස්සේ ගන්න දීලා තියෙනවා. 150 171 අවුරුදු දෙකේ. right. ඊට අමතරව ගානේ කියනවා 2016යි 12යි 31 2016යි 12යි 31 දිනෙන් සහ 2017යි 12යි 31 දිනෙන් අවසන් වර්ෂයේ සඳහා යන්ත්‍රෝපකරණ වෙනුවෙන් ඡය වෙන් කිරීමක් කරන්න කියලා. right. යන්ත්‍රෝපකරණ වෙනුවෙන් ඡය වෙන් කිරීමක් කරන්න කියලා. ඒතර අපි බැලුවොත් එහෙම ඡය වෙන් කිරීම 27000ක් සහ 36000ක් වෙයි කියලා ගාන කියලා තියෙනවා පළවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක හැටියට. දෙවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක හැටියට තියෙනවා වර්ෂය තුල හවුරුකරුවන්ට ගෙවන ලද ලාභාංශය කියන්නේ ලාභ කොටස් කියන එක 26000ක් වෙනවා. right. අදාළ වන ගිණුම් කරන ප්‍රමිති සහ හිත කරුණු සඳහන් පදනම් කරගෙන අපේ ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න කියලා තියෙනවා. මේකේ පළවෙනි ප්‍රශ්නේ අහනවා මුදල් ප්‍රවාහ ප්‍රකාශන පිළියෙල කිරීම සඳහා අදාළ වන ගිණුම් කරන ප්‍රමිතිය නම් කර මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීම සඳහා ඇති ක්‍රම දෙක නම් කරන්න. ඒතර හරි ලේසි ප්‍රශ්නයක්. අපි බලමු මේ උත්තරේ මොකක්ද කියලා. එතකොට අහන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශන පිළියෙල කිරීම සඳහා අදාළ වන ගිණුම් කරන ප්‍රමිතිය නම් කර මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කර හැකි ක්‍රම දෙක නම් කරන්න. එතකොට හරි ලේසි. මුදල් ප්‍රවාහ ප්‍රකාශන කැෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් කියලා ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 7 තමයි තියෙන්නේ. ප්‍රමිතිය. ඒක හදන්න තියෙන ක්‍රම දෙක තමයි සුජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. සුජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. සුජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. යනවා දෙවෙනි ප්‍රශ්නෙට. ඒක එච්චර ලොකු ටාස්ක් එකක් නෙමෙයි ඔයගොල්ලන්ට. right. දෙවෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම දෙවෙනි ප්‍රශ්නේ කියනවා 2017යි 1 දින සිට 2017යි 12යි 31 දින දක්වා සියලුම අදාළ සටහන් සහ ගණදෙනු ඇතුළත් කර යන්ත්‍රෝපකරණ ලෙජර් ගිණුම පිළියෙල කරන්න කියලා. ඒතර ගානේ දීලා තියෙනවා උඩට ඔයගොල්ලෝ ගියොත් එහෙම ගානේ යන්ත්‍රෝපකරණ වල අගයන් දීලා තියෙනවා 2017 12යි 31 1,61,16යි එතකොට මේ දීලා තියෙන්නේ සුද්ධ පොත් අගය. සුද්ධ පොත් අගය කියලා කියන්නේ ෂෙයා අඩු කරාට පස්සේ අගය. ඊට අමතරව ගානේ කියනවා වර්ෂයේ තුල යන්ත්‍රෝපකරණ ෂෙයා වෙනුවෙන් පිළිවෙලින් 27000ක් සහ 36000ක් දාලා තියෙනවා කියලා 2016ටයි 2017ටයි. ඒතර අපි ඒ ටික ඔක්කොම සැලකිල්ලට අරගෙන අපි බලමු කොහොමද යන්ත්‍රෝපකරණ ගිණුම හදන්න එක තමයි රික්වයර්මන්ට් එක තියෙන්නේ. right. යන්ත්‍රෝපකරණ ගිණුම සකස් කරන්න කියන එක තමයි රික්වයර්මන්ට් එක තියෙන්නේ. බලමු කොහොමද අපි හදන්නේ කියලා. right. ඔයගොල්ලෝ ගත්තොත් එහෙම 17 මුල ශේෂය ගත්තොත් එහෙම 1,70,000ක් කියලා මම දාලා තියෙනවා. කොහොමද ඒක එන්නේ? 1,70,000 එන්නේ කොහොමද? අපි ගත්තොත් එහෙම 16 අග ඒ කියන්නේ 16 මුල 1,50,000යි ෂෙයා අඩු කරාට පස්සේ ගන්න. සුද්ධ පොත් අගේ කියන්නේ ෂෙයා අඩු කර පිරිවෙන් ෂෙයා අඩු කරාට පස්සේ අගේ තමයි 1,50,000. එහෙනම් පිරිවේ තිබිලා තියෙන්නේ 2017 ජනවාරි 1 වෙනිදා. එහෙම නැත්නම් 2016 12යි 31 වෙනකොට පිරිවේ තිබිලා තියෙන්නේ ඇත්තටම ඔය 1,50,000ට 27,000ක් එකතු කරපු වගේ. ඒ කියන්නේ 1,77,000. right?
එතකොට 1,77,000න් 27,000 අඩු කරාට පස්සේ නාගේ තමයි ෂෙයා අඩු කළා පසු වගේ තමයි 1,57,000 මේ බැලන්ස් ෂීට් එකේ දාලා තියෙන්නේ. දැන් අපිට ඕනේ යන්ත්‍රෝපකරණ ගිණුම හදද්දී අපිට ඕනේ ඒ අවුරුද්ද මුල තිබ්බ පිරිවැය. ෂෙයා ගන්න පැත්තකට දාලා. එතකොට අපි කරන්න ඕනේ ෂෙයා අඩු කරාට පස්සේ යාගේ 1,50,000 නම් ෂෙයා ගන්න 27,000 නම් එහෙනම් පිරිවැය හොයාගන්න මොකද කරන්න ඕනේ? 1,50,000ට 27,000 එකතු කරන්න ඕනේ. ඒතර එහෙම එකතු කරන්න ඕනේ. ඒකයි මම මෙතන දාගෙන තියෙන්නේ අවුරුද්ද මුල ශේෂය 1,77,000යි කියලා. 1,77,000යි. ඒ විදියටම අවුරුද්ද අග ශේෂයත් අපි හොයාගමු. කොහොමද අවුරුද්ද අග ශේෂය හොයන්නේ? ෂෙය අඩු කරාට පස්සේ යගේ 1,71,000යි. ෂෙය ගාන 36,000යි. එහෙනම් අපි ෂෙය අඩු කරන් ඉස්සෙල්ලා පිරිවැය ගාන කීයද? 1,71,000ට 36,000ක් එකතු කරන්න. එතකොට උත්තරේ කීයද? 2,07,000යි. 2,07,000යි. right. ඒතර ඒ ගාන තමයි මම දාගෙන තියෙන්නේ අගශේෂය කියලා 2,07,000යි කියලා. ඒතර ඔයගොල්ලන්ට ආයේ මම මතක් කරොත් එහෙම ආරම්භක ශේෂයේ යන්ත්‍ර ගිණුමේ දාගෙන තියෙන්නේ 1,77,000යි. ඒක කොහොමද ආවේ? අපිට දීලා තියෙන බැලන්ස් ෂීට් එකේ දීලා තියෙනවා ෂෙය අඩු කරාට පස්සේ ගාන 1,50,000යි කියලා ෂෙය ගාන 27,000යි කියලා. ඒතර මම කරේ ෂෙය අඩු කරාට පස්සේ ගාන 1,50,000 නම් ෂෙය 27,000 නම් ෂෙය අඩු කරන් ඉස්සෙල්ලා ගාන හොයාගන්නේ කොහොමද? 1,50,000ට 27,000 එකතු කරා. 1,77,000යි. ඒ විදිහටම යන්ත්‍ර ගිණුමේ අවසාන ශේෂය වෙන්නේ ගානේ දීලා තියෙනවා යන්ත්‍ර ගිණුමේ අවසාන ශේෂය ෂෙය අඩු කරාට පස්සේ ගාන 1,71,000යි කියලා. ෂෙය ගාන 36,000යි කියලා. එතකොට මේ දෙක එකතු කරාම අග ශේෂයත් එනවා 2,07,000යි. ඒතර ඔයගොල්ලෝ බැලුවොත් එimhe යන්ත්‍ර ගිණුමේ 1,77,000යි ෂෙය ගලපන්න ඉස්සෙල්ලා ආරම්භයේ. අවසානයේ ෂෙය ගලපන්න ඉස්සෙල්ලා ශේෂය 2,07,000යි. එතකොට 1,77,000 ඉඳන් 2,07,000ට වැඩි වෙලා තියෙනවා. gross amount එක. ෂෙය සම්බන්ධයක් නැතුව. ඒකට එහෙම වැඩි වෙන්න හේතුව තමයි අපි අනිවාර්යයෙන්ම යන්ත්‍ර මිලදී අරගෙන තියෙන්න ඕනේ අවුරුද්ද ඇතුළත. යන්ත්‍රයක් මිලදී අරගෙන තියෙන්න ඕනේ අවුරුද්ද ඇතුළත. ඒතර බලන්න මම කරේ අවුරුද්ද මුල ශේෂය හොයාගත්තා, අවුරුද්ද අග ශේෂය හොයාගත්තා. ඒ අතර ඩිෆරන්ස් එකට බලපාන්න පුළුවන් එකම හේතුව තමයි දැන් තියෙන තත්ත්වය යටතේ ෂෙය බලපාන්න බෑ. මොකද ෂෙය වලට යටත් නොවනා කියන්නේ අපි අරගෙන තියෙන්නේ. බලපාන්න පුළුවන් එකම හේතුව තමයි 1,77,000 2,07,000 වෙන්න අලුතෙන් යන්ත්‍ර ගන්නවා. ඒතර 30,000ක් අරගෙන තියෙනවා අලුතෙන් යන්ත්‍ර. ඒතර යන්ත්‍ර 30,000ක් ගන්නවා කියන එක අපිට මුදල් ප්‍රවාහ ප්‍රකාශයට අදාළ එකක්. හේතුව මේ යන්ත්‍රයක් මිලදී ගන්නකොට මුදල් ගෙවන්න ඕනේ. මුදල් ගෙවුවා නම් මුදල් කියලා කියන්නේ අපේ ආයෝජන ක්‍රියාකාරකමක් හැටියට මුදල් ගලා යෑම. right. ඒතර ඔන්න ඔය විදිහට තමයි අපි ගානක හොයාගන්න ඕනේ කොච්චර මුදල් ගියාද එහෙම නැත්නම් මුදල් ලැබුණාද කියලා. right. දැන් මේ වත්කම යන්ත්‍ර වෙන්න පුළුවන් ඊළඟට තියෙන වත්කම මෝටර රථ වෙන්න පුළුවන් සමහරවල්ලාට ණය ගැතියෝ වෙන්නත් පුළුවන්. දැන් ණය ගැතියෝ ගත්තොත් එහෙම ණය ගැතියාගේ ගිණුම අවුරුද්ද මුල ශේෂයේ ඉඳලා අග ශේෂයට වෙනස් වෙන්න පුළුවන් හේතු කීපයක් තියෙන්න පුළුවන්. එකක් තමයි අපි ණයට විකුණලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ණයට විකුණුපේවට මුදල් හම්බෙලා වෙන්න පුළුවන්. ඒතර ඒ අනුව බලලා අපි හොයාගන්නවා ණය ගැතියන්ගේ ගාන කීයද කියලා මුදලින් අපිට ලැබිලා තියෙන. right. ඒතර ඒ වගේ මේ යන්ත්‍ර ගිණුමට බලපාන්න පුළුවන් මුදලින් ලැබිලා තියෙන එකම ඇඩ්ජස්ට්මන්ට් එක වෙන්න ඕනේ අලුතින් යන්ත්‍රයක් මිලදී ගන්න. right. දැන් ගාන කියලා නෑනේ වර්ෂය තුල යන්ත්‍රයක් විකුණලා කියලා. right. එහෙම අපිට තිබ්බනම් අපිට හිතන්න වෙන්නේ දැන් හිතන්නකෝ 1,77,000යි අවුරුද්ද මුල. අවුරුද්ද අග ගාන හිතන්නකෝ 1,57,000යි කියලා. 20000 අඩු වෙලා. එහෙනම් අපිට assume කරන්න වෙන්නේ මේකේ බැර පැත්තට තමයි ඔය මුදල් ගිණුම කියන එක දැන් හරට ඇවිල්ලා තියෙන එක බැර පැත්තට එන්නේ. එහෙනම් යන්ත්‍රයක් විකුණලා අපිට සල්ලි හම්බෙලා තියෙනවා 20000. right. ඒ විදිහට තමයි අපි ගාන සකස් කරන්න ඕනේ. ඒතර ඕක තමයි යන්ත්‍ර ගිණුම. ඒතර ඔයගොල්ලන්ට පුළුවන් ඔය 1,77,000 ආපු විදිය දාගන්න. ආවේ කොහොමද? 1,50,000ට 27,000 එකතු කරාම 2,07,000 විදිය කොහොමද? 1,71,000ට 36,000ක් එකතු කරාම. අවුරුද්ද මුල අවුරුද්ද අග ශේෂයන් දෙක දාගත්තා. අදාළ වෙනස අපිට හිතන්න වෙනවා අලුතෙන් යන්ත්‍රයක් ගත්තා කියලා. නැත්නම් වෙන හේතුවක් නැහැ. right.
එතකොට අපි දෙවෙනි රික්වයර්මන්ට් එකත් කරා. පළවෙනි එකේ කිව්වේ ගිණුම් කරන ප්‍රමිතිය නම් කළා මුදල් ප්‍රකාශයක් හදන්න පුළුවන් ක්‍රම දෙක කියන්නේ කියලා එක කරා. දෙවෙනි එකේ කිව්වේ අපිට යන්ත්‍ර ගිණුම සකස් කරන්න කියලා. තුන්වෙනි රික්වයර්මන්ට් එක කියනවා 2017 12:31 දිනෙන් අවසන් වර්ෂයේ සඳහා පැහැසර හවුල් ව්‍යාපාරයේ ශුද්ධ ලාභය හෝ අලාභය ගණනය කරන්න කියලා. රයිට්. එතකොට ඒක කොහොමද කරන්න කියලා අපි බලමු. ශුද්ධ ලාභය හෝ අලාභය තමයි ගණනය කරන්න කියලා කියන්නේ. රයිට්. එතකොට මම ඔයගලන්ට උත්තරේටම කෙලින්ම යන්නම්. එතකොට ශුද්ධ ලාභය හෝ අලාභය කොහොමද ගණනය කරන්නේ? එතකොට මේක හවුල් ව්‍යාපාරයක්. ඒක ඉස්සෙල්ලම මතක තියාගන්න. හවුල් ව්‍යාපාරයක් තමයි මේක. එතකොට හවුල් ව්‍යාපාරයක ලැබෙන ලාභය හවුල්කරුවන්ගේ ප්‍රාග්ධනය තමයි රෙප්‍රසන්ට් කරන්න ඕනේ. ඒක බෙදුවේ නැත්තම් සම්පූර්ණ ගාණ. right? සාමාන්‍යයෙන් නම් හවුල් ව්‍යාපාරයක ලැබෙන සම්පූර්ණ ලාභය බෙදනවා. හැබැයි මේකේ අපි බැලුවොත් එහෙම ලාභය හවුල්කරුවන්ගේ ප්‍රාග්ධන ගිණුම් දෙක අතර වෙනස ගත්තාම ඇවිල්ලා තියෙනවා 1,49,000ක් අග තියෙනවා 1,48,000ක් අවුරුදු මුල තිබිලා තියෙනවා. ඒ කියන්නේ රුපියල් 1000කින් එතන වැඩි වෙලා තියෙනවා. එතකොට අපිට ඊට අමතරව ගානේ කියනවා හවුල්කරුවන්ට ලාභ කොටස් හැටියට ගෙවලා තියෙනවා කියලා තව 26000. එතකොට ප්‍රාග්ධනයත් රුපියල් 1000කින් වැඩි වෙන්න ලාභ කොටස් හැටියට තව 26000ක් ගෙවන්න නම් අපේ ලාභය කීයද තියෙන්න ඕනේ 27000. ඒතර සරල මේ ගණනය කිරීමක් තියෙන්නේ සිම්පල් කැල්කියුලේෂන් එකක්. හවුල්කරුවන් දෙන්නගේ ලාභ දෙක අතර වෙනස ගත්ත ප්‍රාග්ධන ගිණුම් දෙක අතර වෙනස අවුරුදු මුලයි අවුරුද්ද අගයි එතන වෙනසක් තියෙනවා රුපියල් 1000ක. ඒ 1000 වැඩි වීමට හේතුව ලාභය කියලා අපි ඇසියුම් කරනවා. එහෙම නැත්නම් අපි ඇසියුම් කරොත් මේ 10 වැඩි වීමට හේතුව අලුතින් ප්‍රාග්ධන යෙදවීමක් කියලා ඒක මූලික ක්‍රියාකාරකමක් හැටියට ගන්න වෙනවා මුදල් ප්‍රවාහ ප්‍රකාශයට. දැන් මෙතන අපිට ගන්න වෙන්නේ මේකෙදි අපි සැලකිල්ලට ගන්න ඒක ලාභයෙන් ආපු ගැලපීමක් කියලා. ඊට අමතරව ලාභ කොටස් හැටියට ගෙවලා තියෙන අවුරුදු තුලදී 26000ක්. එතකොට 26000ක් ලාභ කොටස් ගෙවන්න 26000ක ලාභ තියෙන්න ඕනේනේ. ඒතර ඔක්කොම එකතුව 27000යි. එතකොට වර්ෂයේ ලාභය හැටියට ගන්න වෙන්නේ අපිට 27000ක් කියන එක. රයිට්. එතකොට අපි ඕක වර්ෂයේ ලාභය වැදගත් වෙනවා ඊළඟ කොටසට ඒකයි වර්ෂයේ ලාභය හොයන්න කියලා තියෙන ගානේ. අවසාන රික්වයර්මන්ට් එක තමයි 2017 12:31 දිනින් අවසන් වර්ෂයේ සඳහා පැසර හවුල් ව්‍යාපාරේ මුදල් ප්‍රවාහ ප්‍රකාශය සකස් කරන්න කියලා. එතකොට අපි බලමු කොහොමද මුදල් ප්‍රවාහ ප්‍රකාශය සකස් කරන්න කියලා. මේකෙදි මම භාවිතා කරලා තියෙන වක්‍ර ක්‍රමය. ඒතර වක්‍ර ක්‍රමයට තමයි අපිට මොකද හේතුව අපිට ගානේ දීලා තිනවා දැන් ගානේ අපි හොයලත් ඉවරයි ශුද්ධ ලාභය. ඒතර එතනින් පටන් අරගෙන තිනවා මෙහෙයුම් කටයුතු වලින් මුදල් ප්‍රවාහ හෙඩින් එක යටතේ 27000ක ශුද්ධ ලාභයක් තියෙනවා. ඒකට අපි එකතු කරන්න ඕනේ ෂෙයා වල වැඩිවීම. ෂෙයා දෙකේ වැඩිවීම ගත්තොත් එimhe අවුරුද්දේ අග ගත්තොත් එimhe එක අවුරුද්දක තියෙනවා 36000ක් අනිත් අවුරුද්දේ තිබ්බ 27000. ඒතර ඒ අවුරුදු දෙක අතර ගැලපීම ගත්තොත් එimhe ඒ දෙක අතර වෙනස තියෙනවා කීයද වෙනස තියෙන්නේ 26000යි 36000 අතර වෙනස මොකද්ද 27000යි 36000යි අතර වෙනස රුපියල් 9000යි. ඒතර ඒක තමයි අපිට ගන්න වෙන්නේ ෂෙයා amount එක කියලා. ඔයගොල්ලෝ ආයි බැලන්ස් ෂීට් එකට ගියොත් එහෙම අපි ගානට ගියොත් එහෙම ගානේ කියනවා අවුරුද්දේ ෂෙයා වෙන් කිරීම දෙකේ 27000යි 36000යි කියලා. ෂෙයා වෙන් කිරීම ගාන. right? ඒතර ෂෙයා වෙන් කිරීම ගාන 27000යි 36000යි නම් ඒ දෙක අතර වෙනස තමයි ෂෙයා. 27000 ඉඳලා 36000ට වැඩි වෙන්න හේතු වෙලා තියෙන්නේ රුපියල් 9000ක ෂෙයා. ඒතර ඒක අපි මුදල් ප්‍රවාහ ප්‍රකාශය හදද්දී non cash item එකක් හැටියට එකතු කරන්න ඕනේ. ඒතර ඒක විතරයි non cash item එකක් හැටියට අපිට ගානේ දීලා තියෙන්නේ. ගාන බොහොම සිම්පල් ගානක්. ඒක නිසා 27000ට අපේ ලාභය ගත්තොත් 27000යි ඒකට අපි ආයි එකතු කරන්න ඕනේ. මොකද ඒක මුදලින් ගෙවලා නැති නිසා. ඊට අමතරව දෙවනුව අපි කරන්න ඕනේ කාරක ප්‍රාග්ධන ගැලපීම වක්‍ර ක්‍රමයට ගාන හදන්නේ.
ඒතර කාරක ප්‍රාග්ධනය ගලපනවා නම් කාරක ප්‍රාග්ධනයේ හැටියට අපිට බැලන්ස් ෂීට් එකේ දීලා තියෙන එකේ තියෙන කාරක ප්‍රාග්ධනයන් දෙකක් අපි දන්න විදියට එකක් තමයි ණය හිමියෝ අනිත් එක ණය ගැතියෝ. ඔයගොල්ලන්ට මතක නම් මම කිව්වා ඔයගොල්ලන්ට වත්කමක් ගත්තොත් අවුරුද්ද මුලට වඩා අග වැඩි වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපි මුදල් ගිහිල්ලා. අවුරුද්ද මුලට වඩා වත්කම අඩු වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපිට මුදල් ලැබිලා. වගකීමක් ගත්තොත් එimhe අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග වැඩි වෙලා තියෙනවා නම් ඒ කියන්නේ අපිට මුදල් ලැබිලා. අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග අඩු වෙලා නම් වගකීමේ ඒ කියන්නේ අපි මුදලින් ගෙවලා. ඒතර ඔය පදනමේ ඉඳලා බලන්න ණය ගැතියෝ සහ ණය හිමියෝ. අවුරුද්ද මුල 25000යි ණය ගැතියෝ අවුරුද්ද අග 22000යි. එතන මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලා ණය ගැතියෝ. 25000 සිට 22000 අඩු වෙලා. එතකොට ණය ගැතියෝ අඩු වෙනවා නම් අපිට වාසිද අවාසිද? වාසි. හේතුව ණය ගැතියෝ 25000 ඉඳලා 22000ට අඩු වෙන ණය ගැතියෝ අපිට සල්ලි ගෙවලා තියෙනවා. එතකොට 3000ක වාසියක් තියෙනවා. ඒ කියන්නේ පොසිටිව්. එතකොට අපි ගත්තොත් මේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ කාරක ප්‍රාග්ධනය ගැලපීමක් හැටියට ණය ගැතියන්ගේ අඩුවීම අපි පොසිටිව් එකක් හැටියට දාලා තියෙනවා. ඒ වගේම ණය හිමියන්ගේ තත්ත්වය බැලුවොත් එහෙම ණය හිමියෝ අවුරුද්ද මුල 32000යි අවුරුද්ද අග 37000යි වැඩි වෙලා. එතකොට ණය හිමියෝ වැඩි වෙලා කියන එකේ තේරුම අපිට ණය හිමියන් සල්ලි දුන්නා සමාන. එහෙම නැත්නම් ණය හිමියෝ දැන් උදාහරණයක් ඇරෙන්න හිතන්න මේක බැංකු ණයක් කියලා. බැංකු ණය ගත්තොත් එහෙම අවුරුද්ද මුලට වඩා අග වැඩි වෙලා නම් ඒකේ තේරුම අපි බැංකුවෙන් තව සල්ලි අරගෙන කියන එක. ඒතර ඒ වගේ 32000 ඉඳලා 37000ට ණය හිමිය වැඩි වෙනවා කියන එකේ තේරුම ණය හිමියන්ගෙන් අපි තව ණයට අරගෙන. ඒ කියන්නේ අපේ පැත්තට වාසි. right? ඒතර අපිට මුදල් ගලා ඒමක් ඒකත් ඒ 5000 දෙවෙනි ණය හිමියන්ගේ අතර වෙනස රුපියල් 5000 ඒකත් අපි පොසිටිව් සයින් එකක් හැටියට ගන්නේ කාරක ප්‍රාග්ධන ගැලපීම. ඒතර ඔච්චර තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශ වලට අදාළව තියෙන ගාණ වෙන්නේ. ඒතර අපි ගත්තොත් එහෙම මෙහෙයුම් කටයුතු වලින් අපේ මුදල් ප්‍රවාහ ගත්තොත් එහෙම අපි ප්‍රොෆිට් එක ගත්තා. ඒකට ෂෙයා වෙන් කිරීම කියලා නන් කෑෂ් අයිටම් එකක්. ඒ කියන්නේ මුදලින් ගෙවලා නැති අයිටම් එකක් අපි වියදමක් හැටියට charge කරපු එකක් ලාභය හොයද්දී ඒක අපි අලුතෙන් ඇඩ් කරා. ඊට අමතරව කාරක ප්‍රාග්ධන ගැලපීම හැටියට ණය ගැතියන්ගේ අඩුවීම අපි එකතු කරා. අපිට වාසි ණය හිමියන්ගේ වැඩිවීමත් අපිට වාසි 3000යි 5000යි එකතු කරා. ඒතර ඒ අනුව අපිට හොයන්න පුළුවන් මෙහෙයුම් කටයුතු වලින් ශුද්ධ මුදල් ප්‍රවාහය කියලා 27000ට 9000යි 3000යි 5000යි ඔක්කොම එකතු කරාම 44000ක් එනවා. 44000ක් එනවා. ඊළඟට එතකොට ඒකත් එක්ක මේ බැලන්ස් ෂීට් එකේ අපි ඉවර කරගන්නවා මුදල් ප්‍රාග්ධනයේ වෙනස අපි ගත්තා. right? ණය හිමියෝ ගත්තා. ඒවට ටික් කරගන්න පුළුවන්. යන්ත්‍රෝපකරණ ෂෙයා කියන එක වෙච්ච එක යන්ත්‍රෝපකරණයකටත් අපිට ටික් එකක් දාන්න පුළුවන්. ණය ගැතියොත් ගන්න. තාම අපිට ඉතුරු වෙලා තියෙන වත්කම් පැත්තේ මුදලුයි වගකීම් පැත්තේ බැංකු ණයයි කියන එක විතරයි. ඊළඟට මේ යන්ත්‍රෝපකරණයකදී අපිට තව දෙයක් මතු වුණා. ඔයගොල්ලන්ට මතක නම් යන්ත්‍ර ගිණුම් අපිට හදන්න කියලා වර්ෂය තුල යන්ත්‍ර අපි මිලදී අරගෙන තිබ්බා. ඔයගොල්ලන්ට මතක නම් ඒක මම ආයි පෙන්නන්නම්. වර්ෂය තුලදී යන්ත්‍ර මිලදී අරගෙන තිබ්බා. මෙතින් 30000ක් අපි මිලදී අරගෙන තිබ්බා. ඒකට ඒක අපේ ගන්න ඕනේ ආයෝජන ක්‍රියාකාරකමක් හැටියට. right. ඒතර අපි මෙහෙයුම් ක්‍රියාකාරකම් ඉවර කරා. ඒකේ ශුද්ධ මුදල් ප්‍රවාහය පොසිටිව් එකක් 44000. ඊළඟට ආයෝජන කටයුතු වලින් මුදල් ප්‍රවාහය ගත්තාම ඒකේ අපිට ලියන්න පුළුවන් යන්ත්‍රයක් මිලදී ගෙනෙන තියෙනවා 30000. ඒක නෙගටිව්. ඒතර වෙන ආයෝජන කටයුතු නැති නිසා අපිට ඒක කෙලින්ම කියන්න පුළුවන් ආයෝජන කටයුතු වලින් ශුද්ධ මුදල් ප්‍රවාහය කියලා 30000ක මයිනස් එකක් තියෙනවා. ඊළඟට මූල්‍ය කටයුතු වලින් මුදල් ප්‍රවාහය එහෙම නැත්නම් මූල්‍ය ක්‍රියාකාරකම් ඒකේ යටතේ ඔයගොල්ලෝ බැලුවොත් බැලන්ස් ෂීට් එකට ගිහිල්ලා අපේ ගානේ තව අපිට වගකීම් පැත්තේ ඉතුරු වෙලා තියෙනවා බැංකු ණය. බැංකු ණය අවුරුදු මුල 30000යි අග 45000යි. ඒතර ඒ අනුව බැංකු ණය අරගෙන තිනවා 15000ක් වැඩිපුර අවුරුද්ද තුලදී. right? ඒතර ඒක අපිට පොසිටිව්. අපිට සල්ලි හම්බෙලා තියෙනවා. සල්ලි හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපි ගෙවලා තියෙනවා හවුල්කරුවන්ට ගානේ අපිට කිව්වනේ ගෙවලා තියෙනවා 26000ක සල්ලි වලින් ගෙවලා තියෙනවා. ඒකට අපේ මුදල් ගිහිලා තියෙනවා. හරි නිකන් ලාභාංශ ගෙවීම වගේ. ඒතර ඒ අනුව මූල්‍ය කටයුතු වලින් එක පැත්තකින් 15000ක් අපිට ලැබිලා තියෙනවා බැංකු ණය හරහා. අපි හවුල්කරුවන්ට ගෙවලා තියෙනවා 26000. right? ඒතර එහෙම ගත්තාම 15000යි 26000යි අතර වෙනස රුපියල් 11000ක් තියෙනවා. ඒකට ඒක
අපේ නෙගටිව් එක මයිනස් එක. right? එතකොට මූල්‍ය කටයුතු වලින් අපේ මුදල් ප්‍රවාහය මයිනස් සයින් එකක් එනවා 11000ක. එතකොට අපි මෙහෙයුම් කටයුතු ගත්තාම 44000ක අපිට පොසිටිව්. ආයෝජන කටයුතු ගත්තාම 30000ක නෙගටිව්. මූල්‍ය කටයුතු ගත්තාම 11000ක් ආයෙත් මයිනස්. right? එතකොට මේ විදියට දැන් ඔයගොල්ලෝ වක්‍ර ක්‍රමයට හදන ඉඳ තමයි මේ තියෙන්නේ. ඍජු ක්‍රමයට හදුවා නම් කෙලින්ම මෙහෙයුම් කටයුතු කෙලින්ම අපි අදාළ තැන් වලින් ගන්නවා. එතකොට ඒ අනුව වර්ෂයේ ඇතුළත වෙච්ච සම්පූර්ණ ශුද්ධ මුදල් ප්‍රවාහය 44000න් 30000ක් අඩු වෙනවා 11000ක් අඩු වෙනවා ඔක්කොම 3000යි. එතකොට මේක මම කියන්නේ ටැලි වෙනවා කියලා. ගාන ටැලි කරන්න පුළුවන්. අපිට බලන්න පුළුවන් මේක හරියටම හරිද කියලා. ඔයගොල්ලෝ බැලුවොත් එහම අවුරුද්ද මුල අපේ ගානට ගිහිල්ලා වෙලා බැලන්ස් ෂීට් එක අවුරුද්ද මුල මුදල් ශේෂය 35000යි. අග 38000යි. අපි බලමු මේක හරියටම හරියනවද කියලා. ඒතර අවුරුද්ද තුල 3000ක අපේ ශුද්ධ මුදල් ගලා ඒමක් තියෙනවා. අවුරුද්ද මුල 35000යි ශේෂය මුදල් සහ මුදල් වලට සමානද? ඒ අනුව ඒක ඉබේම මේ දෙක එකතු කරාම අවුරුද්ද අග ශේෂය එනවා. අවුරුද්ද අග ශේෂය අපේ බැලන්ස් ෂීට් එකේ තියෙන 38000ට සමාන වෙනවා. right? ඒතර මුදල් ප්‍රවාහ ප්‍රකාශය කියන එක අපිට බැලන්ස් ෂීට් දෙකක් දෙනවා නම් දවස් දෙකක අවුරුද්ද මුලයි අවුරුද්ද අගක බැලන්ස් ෂීට් දෙකක් දෙනවා නම් හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඔය අතර වෙනස වල තමයි ගන්න තියෙන්නේ. right? ඍජු ක්‍රමයට හැදුවත් වක්‍ර ක්‍රමයට හැදුවත්. ඔයගොල්ලන්ට පුළුවන් මේකට අදාළව තව ඔයගොල්ලන්ට පාස් පේපර්ස් වල තව ගණන් තියෙනවා. ඕනම දෙයක් අපිට සාකච්ඡා කරන්න පුළුවන්. අපි මේ අද ඉන්නේ 18 වෙනිදා. එතකොට ලබන සතියේත් මම ක්ලාස් එක කරන්න බලාපොරොත්තු වෙනවා. ලබන සතියේ බොහෝ වෙලාවට ඔයගොල්ලන්ට මොන හරි ගැටලු තියෙනවා නම් මාත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට විභාගයේ සම්බන්ධයෙන් මොන හරි ගැටලු සාගත තැන් තියෙනවා නම් කතා කරමු. අතර දැන් අපි බොහෝ දුරට පාඩම් ගොඩාක් ඒවා කතා කරලා ඉවරයි. මම හිතාගෙන ඉන්නවා ලබන සතියේ කතා කරද්දී වෙනම විදියකට දේවල් ටිකක් කවර් කරන්න විශේෂයෙන්ම පාස් පේපර්ස් වල මේ කතා කරලා තියෙන දේවල් පැත්ත ගත්තාම ඊට අමතරව කෙටි ප්‍රශ්න වගේ දේවල් ටිකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර මේ ඔයගොල්ලෝ සමහර වෙලාවට සිලබස් එකේ හරියටම ඉරක් ගහලා නැහැ මෙන්න මේ ටික කියලා. නමුත් අපි සිලබස් එකේ කව වෙන්න ඕනෑමෙන් දැන් අද වෙනකන් ගත්තොත් එimhe 95ක් 96ක් විතර වගේ කවර් කරලා තියෙනවා. ඊට අමතරව කෙනෙකුට පුළුවන් ඕනම් ප්‍රශ්නයකට හේතුව ඒක තමයි අපි මේ දවස්වල කරගෙනත් යන්නේ සිලබස් එක රිවයිස් කරගෙන යනවා. ඒකට මම හිතන්නේ බොහෝ වෙලාවට මාර්තු මාසේ ලබන අවුරුද්දේ මාර්තු මාසේ ලියන කට්ටියට අලුත් සිලබස් එක ලියන්න වේද දන්නේ නැහැ. ඒක තාම අපිට හරියටම කියන්න බෑ. නමුත් බොහෝ වෙලාවට රිවයිස් වෙයි. එතකොට මේ සිලබස් එකේ ඔයගොල්ලෝගේ දැනට තියෙන එකේ මේ යම් කොටස් වල ඕපන් ඒරියාස් තියෙන ඒක නිසා හරි අමාරුයි සිලබස් එක කරන්න. නමුත් දැන් අද තත්ත්වය ගත්තොත් එහෙම අපි මේ බිස්නස් ඇකවුන්ටිං කියන විෂය යටතේ 95ක් 96ක් විතර වගේ කවර් කරලා තියෙනවා. ඒ ප්‍රමාණවත් ඔයගොල්ලන්ට විභාගයේ පාස් වීම සඳහා. right. ඒතර මුදල් ප්‍රවාහ ප්‍රකාශ සම්බන්ධයෙන් අපි මම මෙතනින් නැවතීමේ තිත තියෙනවා. අපි දැන් මම යනවා ඊළඟ කොටසට කතා කරන්න ඊළඟ කොටස සාකච්ඡා කරන්න. ඒ තමයි ගිණුම් කරන සංකල්ප කියන කොටස. ගිණුම් කරන සංකල්ප කියන කොටස. right. නාඩියක් අපි දෙන්න. ගිණුම් කරන සංකල්ප මම නැවත මට මතක නෑ ඇත්තටම අපි සාකච්ඡා කරාද කියලා. නමුත් මේ මම මේ රිවිෂන් එකක් විදිහට මේක කතා කරන්නම්. මේක ඔයගොල්ලෝගේ සම්පූර්ණම නෝට් එකක් තියෙනවා පළවෙනි ටියුට් එකේ. right? ඒ පළවෙනි ටියුට් එකේදී තිබ්බට මම හිතන්නේ පළවෙනි ටියුට් එක කතා කරන දවස්වල ඔයගොල්ලෝට අපි ගිණුම් කරන්නේ පටන් ගත්තේ ආයන්නේ නිසා මම සමහරලාට ඒ කොටස ස්කිප් කරන්න නැති. ඒක කතා කරත් ස්කිප් කරත් දෙකම වැලිඩ්. මේක නැවත කතා කරද්දී අපි ගත්තොත් එහෙම ගිණුම් කරන සංකල්ප කියලා කියන්නේ මොනවාද කියලා
ප්‍රධාන වශයෙන්ම ආයතනයක දැනට වර්තමානයේ ශ්‍රී ලංකාවේ ගිණුම් හදද්දී අපි භාවිතා කරන්නේ ගිණුම් කරන ප්‍රමිතිය. ඒතර ගිණුම් කරන ප්‍රමිතියන් කියන එක ඇවිල්ලා තියෙන්නේ 1995 අංක 15 දරන ගිණුම් කරන හා විගණන පනත කියලා එකක් තියෙනවා. ඕකෙන් තමයි ඇවිල්ලා තින්නේ ප්‍රධාන වශයෙන් මේකේ බලය ලබා දීලා තිනවා ශ්‍රී ලංකා වරලත් ගණකාධිකරණ ආයතනයේට ශ්‍රී ලංකාවට ගැළපෙන ගිණුම් කරන ප්‍රමිතීන් සහ විගණන ප්‍රමිතීන් හදන්න. ඒතර ගිණුම් කරන ප්‍රමිතීන් අපි ගත්තොත් එහෙම ගිණුම් කරන ප්‍රමිතීන් සකස් කරන්නේ ශ්‍රී ලංකා වරලත් ගණකාධිකරණ ආයතනයේ මගින් පත් කරලා තියෙන කමිටුවක් ගිණුම් කරන ප්‍රමිතීන් පිළිබඳ කමිටුව කියලා. ඒතර ඔය කමිටුවේ සමාජිකින් සභාපතිවරයා ඇතුළු සමාජිකින් වැඩිපුර ප්‍රමාණයක් ඉන්නේ වරලත් ගණකාධිකාරීවරු. ඊට අමතරව ඒකේ සමාජිකින් හැටියට ඉන්නවා ශ්‍රී ලංකා මහ බැංකුව නියෝජනය කරන මහ බැංකුව අධිපතිගේ නියෝජිතයෙක්. ඊට අමතරව ලංකාවේ තියෙනවා සීමා ආයතනයේ ඒකේ නියෝජිතයෙක් ඉන්න පුළුවන්. ඊට අමතරව චේම්බර් ඔෆ් කොමර්ස් කියලා ආයතනයක් තියෙන ඒකේ බිස්නස් වර්ල්ඩ් එක රෙප්‍රසන්ට් කරන්න නියෝජිතයෙක් ඉන්නවා. ඊළඟට ෆෙඩරේෂන් ඔෆ් චේම්බර් ඔෆ් කොමර්ස් කියලා තියෙන ඒකිනුත් ආයතනයේ එක්කෙනෙක් ඉන්න පුළුවන්. ඊළඟට සමාගම් රෙජිස්ට්‍රාර්වරයාගේ නියෝජිතයෙක් ඉන්න පුළුවන්. ඔය වගේ මේ ගිණුම් කරන ප්‍රමිතීන් පිළිබඳ කමිටුව ගත්තාම ඒකේ ගොඩාක් මේ නියෝජිතයෝ ඉන්න පුළුවන් මේ ඔය සම්බන්ධයෙන් කතා කරද්දී. මොකද ප්‍රමිතියක් කියන එක බලපැවැත්වෙනවා හැමෝටම මේ අදාළව ලංකාවේ හැම ව්‍යාපාරයකටම අදාළව ප්‍රමිතියක් කියන එක බලපැවැත්වෙනවා. එතකොට මේ ප්‍රමිතිය ගත්තාම ඒ ප්‍රමිතියේ තියෙන අඩුපාඩු තියෙන්න බෑ. ඒකෙන් තමයි හැම මේ ආයතනයේම ඒ වගේම හැම ව්‍යාපාර ක්ෂේත්‍රයේම නියෝජනය වෙන විදිහ ගණකාධිකාරීවරුන් විතර නෙමෙයි වලත් ගණකාධිකාරීවරුන් විතරක් නැතුව අනිත් කට්ටියත් ඒ කමිටි වලට දාලා තියෙන්නේ. ඒතර ඒගොල්ලෝ තමයි ලංකාවේ ගිණුම් කරන ප්‍රමිතීන් එක සකස් කරන්නේ, තියෙන ගිණුම් කරන ප්‍රමිතීන් අහෝසි කරන්නේ, එහෙම නැත්නම් තියෙන ගිණුම් කරන ප්‍රමිතීන් වලට වෙනස්කම් ඇති කරන්නේ. ඒතර මේ ගිණුම් කරන ප්‍රමිතීන් පිළිබඳ කමිටුව වගේම කමිටුවක් තියෙනවා විගණන ප්‍රමිතීන් පිළිබඳ කමිටුව කියලා. ඒතර ඒකෙත් බහුතරයක් ඉන්නේ වරලත් ගණකාධිකාරීවරුන්. ඒතර ඒගොල්ලෝ ඒකට ගොඩක් වෙලාවට ඔය ඉන්ඩස්ට්‍රි ස්පෙෂලිස්ට්ලා ගන්නෙ නෑ. ඒකට හේතුව ඒක විගණන කටයුත්තන් නිසා. ඒතර දැන් මේ කමිටු දෙකේම ගිණුම් කරන ප්‍රමිතීන් සහ විගණන ප්‍රමිතීන් අපි සකස් කරාට පස්සේ මේ කමිටි ඒවා දානවා වරලත් ගණකාධිකරණ ආයතනයේ කවුන්සිලයට. ඒතර කවුන්සිලයෙන් අප්‍රූව් වුණාට පස්සේ මේ ආයතන මේ කමිටු දෙකින් දාන අලුත් ගිණුම් කරන ප්‍රමිතීන් වෙන්න පුළුවන්. තියෙන ඒවා අහෝසි කරන යෝජනා වෙන්න පුළුවන්. ඊට අමතරව තවදුරටත් තියෙන ඒවාට වෙනස්කම් වෙන්න පුළුවන්. ඒතර ඔන්න ඔය කිව්ව දේවල් ටික ඔක්කොම මේ කමිටි වලට කමිටියකින් දානවා කවුන්සිල් එකට. ඒතර කවුන්සිල් එකෙන් අප්‍රූව් වුණාට පස්සේ ඒවා යොමු කරනවා පාර්ලිමේන්තුවට. ඒතර පාර්ලිමේන්තුවට යොමු කරාට පස්සේ පාර්ලිමේන්තුවේ සාමාන්‍යයෙන් ඊටම ඉක්මනට මේව සම්මත වෙනවා සාකච්ඡා කිරීම ගොඩක් වෙලාවට මොකද ඒකට හේතුව මේක ගොඩ ටෙක්නිකල් දෙයක් හින්දා වෙන්න පුළුවන්. එතනින් අප්‍රූව් වුණාට පස්සේ පාර්ලිමේන්තුවේ යම් දෙයක් අප්‍රූව් වුණාට පස්සේ මේව අපේ ලංකාවේ නීති බවට පත් වෙනවා ගැසට් කරනවා. ඒතර මේකේ වැදගත්කම තමයි ආයතන තමන්ගේ මූල්‍ය ප්‍රකාශ සකස් කරද්දී ගිණුම් කරන ප්‍රමිතීන් මේ මෙහෙම ගැසට් කරලා තියෙන ගිණුම් කරන ප්‍රමිතීන් ඒවා අපේ නීති බවට පත් වෙලා තියෙන ඒවා පිළිපදින්න ඕනේ. ඒතර ඒවා පිළිපදින්නේ නැහැ කියලා කියන්නේ ගිණුම් හදද්දී දඬුවම් ලැබිය හැකි වරදක් වෙනවා අනිවාර්යයෙන්. ඒතර අපි ගත්තොත් එහෙම ඒ තියෙන ගිණුම් කරන ප්‍රමිතීන් ඒවා නීතිමය තත්ත්වයන්. දැන් අපි මේ කතා කරන්න උත්සාහ කරන්නේ අපි දැන් අපි මේ අද වෙනක අපි ගිණුම් කරන ප්‍රමිතීන් විවිධ ඒවා කතා කරා. ඔයගොල්ලන්ට මතක නම් මේ අපි කතා කරා මේ ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 1 කතා කරා. ගිය සතියේ අදයි කතා කරා මුදල් ප්‍රකාශයට අදාළ ප්‍රමිතිය ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 7. ඊට අමතරව අපි කතා කරා මූල්‍ය මේ ශ්‍රී ලංකා මූල්‍ය වාර්තා කරන ප්‍රමිතාංක 9 SLFRS 9 ගැන කතා කරා බැංකුවක මූල්‍ය ප්‍රකාශ හදද්දී. ඒ වගේ විවිධ ප්‍රමිතීන් ගැන අපි කතා කරා. ඒවා නීතිමය තත්ත්වනේ. ඒවා අනිවාර්යයෙන්ම පිළිපදින්න ඕනේ. හැබැයි ගිණුම් කරන සංකල්ප කියන තැනට ආපුවාම ගිණුම් කරන සංකල්ප තියෙන්න පුළුවන්. ඒවා වෙනස් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට ඒවා නිකන් ඒවා මූලික උපකල්පනයන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සම්මතයන් වෙන්න පුළුවන්. මූලධර්ම වෙන්න පුළුවන්.
මේවා කොහෙවත් කියලා නෑ අනිවාර්යයෙන්ම පිළිපදින්න ඕනේ කියලා නීතිමය වශයෙන් එහෙම මේ අවශ්‍යතාවයක් නෑ. හැබැයි මේව පිළිපදිනවා කියලා අපි හිතනවා සාමාන්‍යයෙන් ගිණුම් හදද්දී. හරි? එතන මම එක පැත්තකින් කියනවා මේවා කොහෙවත් තැනක අනිවාර්යෙන්ම පිළිපදින්න ඕනේ කියලා කොහෙවත් තැනක කියලා නෑ කියලා. ඒකම ආයි කියනවා මේවා පිළිපැදලා තමයි Taman tamunගේ ව්‍යාපාරේ ගිණුම් හදලා තියෙන්නේ කියලා හිතන්න පුළුවන්. right? ඒතර ඒක අනිවාර්යෙන්ම accountant-ලා මේවා පිළිපැදලා තමයි Tamanගේ ව්‍යාපාරේ ගිණුම් හදලා තියෙන්නේ කියන එක තමයි කියන්නේ. right. ඒතර මේක සම්බන්ධයෙන් දීර්ඝ නෝට් එකක් මම පළවෙනි ටියුට් එකේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ඒතර මම මේ අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒකේ සමරි එකක්. එතකොට මේක ඔයගොල්ලෝ කතා කරාට පස්සේ ඔයගොල්ලන්ට තේරෙයි මේ සමරයිස් නෝට් එක මේ වැදගත් කියලා. මොකද අරකේ දීර්ඝ නෝට් එකක් තියෙනවා. ඒක හොඳට කියවලා තේරුම් ගන්න පුළුවන්. බොහොම සරල වශයෙන් තියෙන නෝට් එකක්. ඊට අමතරව දැන් මේක තමයි හොඳම වෙලාව. ඔයගොල්ලෝ සිලබස් එකෙන් 96ක් 97ක් ඉවර කරපු වෙලාවක මේ ගිණුම් කරන සංකල්ප ගැන සාකච්ඡා කරන්න. මොකද දැන් ඔයගොල්ලන්ට හොඳට තේරෙනවා මේ මම කතා කරන ලැන්ග්වේජ් එක. ඔක අපි මුල්ම සෙෂන් එකේදී මේව කතා කරන්න ඔයගොල්ලන්ට සමහර ඒවා තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. right? මොකද පළවෙනි දවස්වල අපි කිව්වොත් එහෙම උපජිත සංකල්පය වෙන වෙන ඒවා කිව්වොත් එහෙම ඔයගොල්ලන්ට ඒක ගැටලුවක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට තේරුම් ගැනීමට හැකියාව විශේෂයෙන් කොමර්ස් කරපු නැති කෙනෙක් හිටියනම්. හැබැයි දැන් අද වෙනකොට ඔයගොල්ලන්ට ලොකු දැනුමක් ලැබිලා තියෙනවා. ඒකත් එක්ක ඔයගොල්ලන්ට පුළුවන් මේ දේවල් ටික මම කියන දේවල් බොහොම ඉක්මනට ධාරණය කරගන්න. ඒතර මම මේ ඊතුරු පැය උත්සාහ කරන්නේ මේ කාල වේලාව තියෙන විදිහට ඊතුරු පැය උත්සාහ කරන්නේ මේ ගිණුම් කරන සංකල්ප පිළිබඳව යම් අවබෝධයක් ඔයගොල්ලන්ට ලබා දෙන්න. මම ආයෙ කියනවා මේකේ දීර්ඝ සටහනක් ඔයගොල්ලන්ට දීලා තියෙන පළවෙනි ටියුට් එකේ දීලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අන්තිමම සෙක්ෂන් එකේ හැටියට. right. අපි එකින් එක යමු. මොකද සංකල්ප 12ක් 13ක් තියෙනවා. ඊට අමතරව තවත් ඒ වගේ තිබිය යුතු ගුණාංග මූල්‍ය ප්‍රකාශ වල තිබිය යුතු ගුණාංග ගැන සාකච්ඡා කරන්න තව පොයින්ට්ස් 10ක් විතර තියෙනවා. ඒ දෙකම මම මේ ඉදිරි පැය ඇතුළත සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. right. අපි එකින් එක අරගමු. right. ගිණුම් කරන ඒකක සංකල්පය. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා accounting entity concept කියලා. සංකල්ප වලට කියනවා concepts කියලා. accounting entity concept කියලා. එතකොට මේක කතා කරන්නේ මේක ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. දන්න දෙයක් තමයි මම ආයේ කියන්න යන්නේ. ගිණුම් කරන ඒකක සංකල්පේ කතා කරන්නේ අපි ගත්තොත් එහෙම ගිණුම් කරන ඒකකය කියන එක හැම වෙලාවෙම තියෙන්න ඕනේ අපි දාගන්න ඕනේ ග්ලාසස් දෙක. එහෙම නැත්නම් ඇස් කණ්ණාඩි දෙක දාන්න ඕනේ ගනුදෙනුවක් දිහා බලද්දී ව්‍යාපාරයේ පැත්තෙන් කියන එක. ව්‍යාපාරිකයා පැත්තෙන් නෙමෙයි. අයිතිකරුගේ පැත්තෙන් නෙමෙයි. කාගේ පැත්තෙන්ද බලන්න ඕනේ ගනුදෙනුව දිහා? ව්‍යාපාරයේ පැත්තෙන්. ඒතර මේකින්ද තමයි අපි අයිතිකරු උනත් ව්‍යාපාරයට මුදල් දැම්මහම අපි ඒක සලකන්නේ වගකීමක් හැටියට. එහෙම නැත්නම් අපි කියනවා අභ්‍යන්තර වගකීමක් හැටියට. ඒතර එයා නිකන් හරි අපේ ව්‍යාපාරයෙන් මුදල් අරගෙන යනවා නම් අපි ඒව සලකනවා ගැනිලි හැටියට. right? ගැනිලි හැටියට සලකනවා. ඒතර මෙන්න මේ ගිණුම් කරන ඒකක සංකල්පයේ හිඳ තමයි ඔන්න ඔය දේ ඒ විදිහට අපි සටහන් කරන්නේ. අයිතිකරු ව්‍යාපාරයට මුදල් දැම්මත් අපි ඒක සලකන්නේ වගකීමක් හැටියට, අභ්‍යන්තර වගකීමක් හැටියට. ආයෙ ගෙවන්න තියෙනවා කියලා අපි හිතනවා. right? ඔයගොල්ලෝ මතක නම් වගකීමක ශේෂයේ බැර වැඩිවීම බැර අඩුවීම හර. ඒතර අපි ප්‍රාග්ධනයත් බැර කරන්නේ. ඒතර ඔයගොල්ලන්ට මතක නම් මං කව වගකීම්. right? වගකීම් කොටස් දෙකයි අභ්‍යන්තර වගකීම් බාහිර වගකීම්. අභ්‍යන්තර වගකීම් වලට අපි කියන්නේ හිමිකම් කියලා. right? ඊට අමතරව ඔයගොල්ලෝ ගිණුම් හදද්දී හැම වෙලාවෙම ලියන්නේ කාගේ නමද টොප් එකේ උඩ ලියන්නේ ව්‍යාපාරිකයාගේ නමද අයිතිකරුගේ නමද ලියන්නේ ව්‍යාපාරේ නමද ව්‍යාපාරේ නම ලියන්නේ. ඒතර මේ ගිණුම් කරන ඒකක සංකල්පයෙන් අවධාරණය කරන්නේ හැම ට්‍රාන්සැක්ෂන් එකක් දිහාම බලන්න කාගේ කණ්ණාඩි දෙක දිහා දාලාද බලන්න ඕනේ කාගේ දෙසින්ද බලන්න ඕනේ ව්‍යාපාරය දෙසින්. කොයිලාවකවත් බලන්න එපා ව්‍යාපාරිකයාගේ ඇසින් බලන්න එපා ගනුදෙනු දිහා.
ව්‍යාපාරයට මොකද වෙන්නේ? ව්‍යාපාරයට වන බලපෑම තමයි අපි බලන්න ඕනේ. ඒතර ඊට අමතරව අපි අයිතිකරු එයාගේ පෞද්ගලික වියදමින් වියදමක් දරලා තියෙනවා අපි එයාට ඒක රීම්බර්ස් කරනවා. right? හැබැයි අයිතිකරුගේ පෞද්ගලික වියදම් අපේ ව්‍යාපාරයේ මුදල් වලින් දරලා තියෙනවනේ අපි ඒක සලකන්න ඕනේ ගැනිල්ලක් හැටියට. right? ගැනිලි හැටියට ඒක සලකන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක නම් අපි තනිපුද්ගල ව්‍යාපාරයක ගාණක් හදද්දී තනිපුද්ගල ව්‍යාපාර ගාණක මට මතකයි තිබ්බ ආදායම් බදු ගෙවලා තියෙනවා. තනි ව්‍යාපාරයක් හැටියට ආදායම් බදු ගෙවීමේ අවශ්‍යතාවයක් නැහැ. එතෙන්දී ගෙවීම සිද්ධ කරන්න ඕනේ ව්‍යාපාරය වෙනුවෙන් ව්‍යාපාරිකයා ව්‍යාපාරයට බදු ගෙවීමේ අවශ්‍යතාවයක් නැත. ඒක නිසා ව්‍යාපාරිකයා මේ ගෙවීම කරලා තියෙන ව්‍යාපාරිකයා වෙනුවෙන්මයි. ව්‍යාපාරයේ සල්ලි වලින්. ඒක නිසා ඒක අපි ගැණිලි හැටියට සැලකුවා. ඒතර සරල වශයෙන් අවසානයේ වශයෙන් කියන්න තියෙන්නේ ගිණුම් කරන ඒකක සංකල්පයෙන් කියන්නේ හැම වෙලාවෙම අපි ගනුදෙනුව දිහා බලන්න ඕනේ ව්‍යාපාරය දෙසින්. ව්‍යාපාරිකයා දෙසින් නෙමෙයි කියන එක තමයි ඒකේ අවධාරණය කරන්නේ. right. ඒතර උදාහරණත් එක්ක ඔයගොල්ලෝගේ පළවෙනි ටියුට් එක බැලුවොත් එහෙම ඒකේ තියෙන සම්පූර්ණ විස්තරයක් උදාහරණත් එක්ක ඇයි මේ කොහොමද මේ ගිණුම් කරන එක සංකල්පය අපි පිළිපදින්නේ කියන එක. ඊළඟට අනුරූපීතා සංකල්පය දෙවෙනි සංකල්පය. අනුරූපීතා සංකල්පය ගත්තාම මේකේ ඉංග්‍රීසියෙන් කියන්නේ consistency concept. consistency කියලා කියන්නේ මොකද්ද? එක දිගටම එකම විදියට කරන්න ඕනේ කියන එක. අපි කියනවා දැන් ක්‍රිකට් වල හොඳටම එක දිගටම හැමදාම 50 100 වගේ ගහනවා නම් අපි කියනවා consistent batsman කෙනෙක් කියලා. එක දිගට හැම මේ මැච් එකේම වගේ විකට් දෙකක් තුනක් ගන්න කෙනෙක් නේ consistent bowler කෙනෙක් වෙනවා. right? ආයතනයක ලාභය එක දිගටම එකම ගණන් වල තියෙනවා නම් අපි කියනවා හොඳයි ඒක consistent. right? ඒතර අනුරූපීතාවය. ඒතර මේක කියන්නේ මේ අනුරූපීතාවයේ වැදගත් වෙන්නේ හැම වෙලාවෙම සංසන්දනය කරන්න. ඒතර මේ අනුරූපීතා සංකල්පෙන් අවධාරණය කරන්නේ අපි මූල්‍ය ප්‍රකාශ හදද්දී අනිවාර්යෙන්ම එක අවුරුද්දක අපි භාවිතා කරන දේවල් නැත්නම් කරන උපකල්පන වෙන්න පුළුවන් මේ ගිණුම් කරන ප්‍රතිපත්ති වෙන්න පුළුවන් ඊළඟ අවුරුද්දේ චේන්ජ් කරන්න එපා. එක අවුරුද්දක එකක් දැන් උදාහරණයක් හැටියට අපි ගත්තොත් එහෙම හිතන්නකෝ මෝටර රථ අපි ෂෙයා කරනවා එක අවුරුද්දක සරල මාර්ග ක්‍රමයට ඊළඟ අවුරුද්දේ හීනවන ශේෂ ක්‍රමයට. ඊළඟ අවුරුද්දේ ආයි සරල මාර්ග ක්‍රමයට. මෝටර රථ ෂෙයා අනුපාතය පළවෙනි අවුරුද්දේ 10යි දෙවෙනි අවුරුද්දේ 25යි ඊළඟ අවුරුද්දේ ආයි 5යි එහෙම චේන්ජ් කරනවා. එහෙම කරන්න එපා කියන එක තමයි අනුරූපීතා සංකල්පයෙන් කියන්නේ. අඩමාන්නය වෙන් කිරීම ණයගැතියන්ගේ පළවෙනි අවුරුද්දේ 20%යි දෙවෙනි අවුරුද්දේ 15යි ඊළඟ අවුරුද්දේ 5යි ඊළඟ අවුරුද්දේ 1යි ඒ වගේ. ඒතර මේකේ කියන්නේ පුළුවන් තරම් අපේ ගිණුම් කරන ප්‍රතිපත්ති එකම රටාවකට තියාගන්න. ඒතර ඒක ලේසි වෙනවා ගිණුම් මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පාර්ශවයන්ට සංසන්දනය කරන්න. නැත්නම් අපි එක අවුරුද්දක එක ප්‍රතිපත්තියක් දෙවෙනි අවුරුද්දේ තව ප්‍රතිපත්ති දැන් ගොඩක් වෙලාවට මේ තියෙන ආණ්ඩුව වලට තියෙන මේ චෝදනාවන්නේ ගොඩක් වෙලාවට එක එක ජාතියේ ප්‍රතිපත්ති ආණ්ඩුවක් මාරු වෙනකොට තව වෙන ප්‍රතිපත්තියක් එනවා කියලා. එහෙම වෙන්න එපා කියන එක තමයි මේ ගිණුම් කරන සංකල්පයෙන් කියන්නේ. හැබැයි මේ ගිණුම් කරන සංකල්පයෙන් කොයි වෙලාවකවත් කියන්නේ නැහැ අපි එක දිගටම එකම ප්‍රතිපත්තියෙම ඉන්න ඕනේ කියලා වෙන්න. අපි භාවිතා කරන ප්‍රතිපත්තිය අඩුපාඩුවක් තියෙනවා නම් ඊට වඩා හොඳ ප්‍රතිපත්තියක් තියෙනවා නම් එහෙම කළාට වෙනස් කළාට කමක් නැහැ කියන එක. මේක කියන්නේ වෙනස් කිරීම රෙගියුලර්ලි කරන්න එපා කියන එක. right? හැමතිස්සෙම කරන්න එපා කියන එක. එහෙම නැතුව එකම ප්‍රතිපත්තියේ ඉන්න ඕනේ කියන එක නෙමෙයි. right? ඒතර එකම ප්‍රතිපත්තියේ ඉන්නවනම් ඒ කාලේ වඳුරු ගස්වල උඩ හිටියා අපි වඳුරන්ගෙන් පැවතෙනවා කියලානේ කියන්නේ. ඒතර මානවය පැවතෙන්නේ වඳුරන්ගෙන්. ඉතින් වඳුරු ඒ කාලේ ඉඳන්ම ගස් උඩ හිටියා. තාමත් ඉතින් ගස් උඩම තමයි අපිත් ඉන්නේ. හැබැයි ඒගොල්ලෝ ගහෙන් බෑලා පල්ලෙහාට ඇවිල්ලා දැන් ඇවිදින්න පුරුදු වෙලා එහෙම ආවින්ද කොන්දත් කිරින් කරගෙන ඇවිදගෙන යන හින්දා තමයි අපි ඒක වෙනස් වෙන්නේ. ඒ කියන්නේ හොඳ දෙයක් වෙනවා නම් එහෙම වෙනස් කරන්න එපා කියන එක. right? අපි වඳුර හැටියටම ඉන්නවනම් එක දවසක ගහ උඩ එක දවසක ගහ බිමයි ඊළඟ දවසේ තව කොහේ හරි ඒ වගේ ඉන්න එපා කියන එක තමයි කියන්නේ. හැබැයි අපිට හොඳ දෙයක් තියෙනවා නම් එහෙම වෙනස් කරාට කමක් නැහැ කියන එක කියනවා. මම හිතනවා පැහැදිලි කියලා. දැන් අපි ඔකට හොඳම දෙක තමයි ෂෙයා ප්‍රතිපත්තිය හීනවන ශේෂ ක්‍රමයේ හරි
සරල මාර්ග ක්‍රමේ හරි ඒකේ percentage එක එකම වගේ හරි අපි භාවිතා කරන්න ඕනේ. මොකද මේකේ වෙනස් වෙන්න හැම අවුරුද්දෙම අවුරුද්දට වෙනස් වුණොත් එimhe සංසන්දනය කිරීමේ හැකියාව නැති වෙගෙන යනවා. right. ඊළඟට ඓතිහාසික පිරිවැය සංකල්පය ඓතිහාසික පිරිවැය මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ හැම වෙලාවෙම අපි අපිට ගිය cost එක විතරක් ගන්න. cost එකේ යාගේ වෙනස් කරන්න එපා කියන එක. එතන මේකට ටිකක් criticism වැඩි. හේතු මේක හැම වෙලාවෙම කියන්නේ ඓතිහාසික පිරිවැය ගන්න කියන එක. හැබැයි නිකන් හරි ඓතිහාසික පිරිවැයයි වර්තමාන වෙළඳපොළ මිලේ අතර ලොකු ගැප් තියෙනවා නම් එතකොට අපි දෙන පික්චර් එක වැඩි අපේ මූල ප්‍රකාශ වලට පරිහරණය කරන පික්චර් එක වැරදි. ඒතර ඓතිහාසික පිරිවැයෙම ඉන්න කියන එක තමයි මේකේ කියන්නේ. ඒක කරන්න පුළුවන් අවස්ථා තියෙන්න පුළුවන් සමහරවිට කරන්න පුළුවන් බැරි අවස්ථා තියෙන්නත් පුළුවන්. උදාහරණයක් ඇරෙට අපි ඓතිහාසික පිරිවැයට ගත්තොත් එහෙම ඓතිහාසික පිරිවැය හැටියට අපි හිතමු අපි ඉඩමක් අරගන්නවා ව්‍යාපාරේ. ඉඩම ගත්තේ මීට අවුරුදු 10කට ඉස්සෙල්ලා 10කට ගත්තාම ඉස්සෙල්ලා අරගෙන තියෙන්නේ පර්චේස් එකක් හිතන්නකෝ ලක්ෂ 5 ගානේ ලක්ෂ 50ක් දීලා අරගෙන තියෙන්නේ පර්චේස් 10ක්. හැබැයි දැන් මේකේ වටිනාකම හිතන්නකෝ දැන් වටිනවා එක පර්ච් එකක් 2 මිලියන් වටිනවා. මිලියන 2ක් වටිනවා. දැන් පර්චේස් 10 ලක්ෂ 200ක් වටිනවා. ඒතකොට ලක්ෂ 150කින් වැඩි වෙලා තියෙනවා. ඒතකොට අලුත් අගේ පොත් වලට ගේන්න ඕනේ. ලක්ෂ 50 වටිනාකමින් ගත්ත පිරිවැයට ගත්ත එක දැන් 150කින් වැඩිලා 200 වෙලා. ඒතර ඒක නිසා මේ සමහර දේවල් මේ පිරිවැය පරණ පිරිවැයම තියාගත්තම අවුට්ඩේටඩ් මේ වෙන්න පුළුවන්. ඒක නිසා මේ concept එක හොඳයි. හැබැයි සමහර අවස්ථාවලදී අපිට මේ concept එකේම ඉන්න අමාරුයි. වර්තමාන වෙළඳපොළ වටිනාකමත් අපිට සැලකිල්ලට ගන්න වෙනවා කියන එක කියන්න පුළුවන්. ඔයද මේ මං කිව්ව කාරණා කිසිම දෙයක් ඔයගොල්ලෝ ලියන්න අවශ්‍යතාවයක් නැහැ. ඔක්කොම ටික තියෙනවා ඔයගොල්ලන්ට දීලා තියෙන ටියුට් එකේ පළවෙනි ටියුට් එකේ ටික ඔක්කොම තියෙනවා. ඒතර මේකේ මම මේ බොහොම සරල වශයෙන් කියන්නේ මොනවාද මේ කියන concepts කියන එක. ඓතිහාසික පිරිවැය සංකල්පය අවධාරණය කරන හැම වෙලාවෙම අපි ගත්ත cost එකට අපේ ගිණුම් තියාගෙන යන්න ඕනේ කියන එක. ඒතර ඒක සමහර වෙලාවට ප්‍රැක්ටිකල් නැති වෙන්න පුළුවන්. ඊට හතරවෙනි එක මූල්‍ය මිනුම් සංකල්පය. ඒතර මූල්‍ය මිනුම් සංකල්පයෙන් කතා කරන්නේ මුදලින් මයින්න පුළුවන් දේවල් විතරක් අපි ගිණුම් හදද්දි සැලකිල්ලට ගන්න කියලා. ඒතර සමහර දේවල් තියෙන්න පුළුවන් මුදලින් මයින්න බැරි ඒව සැලකිල්ලට ගන්න එපා කියලා. right? ඒතර ගිණුම් හදද්දි අපි සැලකිල්ලට ගන්න ඕනේ මූල්‍යමය වශයෙන් වටිනාකමක් සාධාරණව දෙන්න පුළුවන් දේවල් විතරයි කියන එක තමයි මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ. එතකොට එහෙම වටිනාකමක් දෙන්න අපහසු දෙයක් තියෙනවා නම් එවැනි අවස්ථාවක මේක භාවිතා කර ඒ වගේව සැලකිල්ලට ගන්න එපා කියන එක තමයි කියන්නේ. ඒ උදාහරණයක් ඇටියට අපි ගත්තොත් එහෙම අපේ ආයතනයේ බොහොම හොඳ සේවක සේවිකාවන් ඉන්නවා. දැනුම වැඩි බොහොම ටැලන්ටඩ් කට්ටිය ඉන්නවා. නමුත් ඒවට අපිට මූල්‍යමය වශයෙන් අගයක් වාර්තා කරන්න බෑ. ඒතර එවැනි අවස්ථාවක අපි ඒව සැලකිලිට ගන්න බැරි. දැන් අපි දැන් සමහර දැන් අපි ගත්තොත් මේකෙදි ලංකාවේ නම් ඒ concept හරි අඩුයි. නමුත් දැන් එංගලන්තේ වගේ රටක් ගත්තොත් එංගලන්ත වගේ රටක ඒගොල්ලන්ගේ ෆුට්බෝල් ක්ලබ් එකක් ගත්තොත් ඒගොල්ලන්ගේ මිලදී ගනු ලබන මේ ක්‍රීඩකයින් ඒගොල්ලොන්ගේ බැලන්ස් ෂීට් එකේ පෙන්නනවා. ගිය වටිනාකම. ඊට අමතරව ඒකට මූල්‍ය වටිනාකමක් දීලා තියෙනවා. ඒවා ඉන්ෂුරන්ස් කරනවා. right? ඒතර ඒවා ඒගොල්ලන්ට ඕන විකුණන්නත් පුළුවන්. right? ඒගොල්ලන්ට දන්න උදාහරණයක් හැටියට අපි ගත්තොත් IPL ඉන්දියන් ප්‍රීමියර් ලීග් එක ගත්තොත් මේකේ ක්‍රීඩකයින් වෙන්දේසියකින් ඒගොල්ලෝ මිලදී ගන්න. ඒතර මිලදී ගන්න අගේ ඒගොල්ලන්ගේ බැලන්ස් ෂීට් එකේ තියෙන්න පුළුවන්. අපි ක්ලබ් එකක් ගත්තොත් මුම්බයි ඉන්දියන්ස් කියලා. ඒ මුම්බයි ඉන්දියන්ස් කියන ක්ලබ් එකේ තියෙනවා මේ අපේ ක්‍රීඩකයෙක් ගත්තොත් අපි මාලිංග කියලා ගත්තොත් මෙයාට ගිය වටිනාකම ඒගොල්ලන්ගේ ඇසෙට් එකක් හැටියට තියෙනවා. ඒතර ඒගොල්ලන්ට ඕන නම් පුළුවන් මේ ඇසෙට් එක විකුණන්න. මේ ඇසෙට් එක ඉන්ෂුර් කරන්න. right? මේ ඇසෙට් එක රියලයිස් කරගන්න පුළුවන්. ඒගොල්ලන්ට ඕන නම් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ක්ලබ් එකකට මේක විකුණන්න පුළුවන් ඊළඟ සැරේ තියෙන ඔක්ෂන් එකේදී. විකුණලා ලාභයක් ගන්නත් පුළුවන්. right? ඒතර ඇග්‍රීමන්ට් එක දැන් ඒතකොට මාලිංග හිතන්නකෝ මාලිංග හිතන්න කෝටියක් හරි කෝටි 10ක් දීලා හරි ගත්ත කියලා ඒගොල්ලෝ ඊළඟ සැරේ ඒගොල්ලන්ට ඕන නම් මාලිංග ඕනේ නැහැ කියලා හිතනවා ඒගොල්ලන්ට විකුණන්න පුළුවන් කෝටි 15කට. ඒතර මාලිංගගේ කොන්ට්‍රැක්ට් එක තියෙන්නේ අවුරුදු 2ක් හරි කීයක් හරි
ඔරිජිනලි මුම්බයි ඉන්දියන්ස් එක ඊට පස්සේ ඒගොල්ලෝ විකුණුවොත් මාලිංගට සිද්ධ වෙනවා අනිත් ක්ලබ් එකට ගිහලා සෙල්ලම් කරන්න ඒ ඔරිජිනලි ඇක්සෙප්ට් අරේන්ජ් වෙච්ච ගානට. ඒක කවදාද දවසක එයාගේ කොන්ට්‍රැක්ට් එක ඉවර වුණාට පස්සේ තමයි ආයෙත් එයා රිලීස් කරගන්න වෙන්නේ. ඒතර ඒවා ඒගොල්ලොන්ගේ බැලන්ස් ෂීට් වල තියෙනවා ඒවා ඉන්ෂුර් කරන්න පුළුවන් ඒ සියලුම දේවල් ටික තියෙනවා. ඒක ලංකාවේ හරි අඩුයි ඒ වගේ සාමාන්‍ය ලෝකයේ අනිත් රටවල් වල එහෙම මුදලින් මයින්න පුළුවන් දේවල් තියෙන වටිනාකමක් තියෙන ඒවා ඒගොල්ලෝගේ බැලන්ස් ෂීට් වලට ඒගොල්ලෝ අරගෙන තියෙනවා. දැන් ලංකාවේ හරි අඩුයි දැන් අපි ට්‍රේඩ් මාක්ස් ගත්තොත් එimhe හරි අඩුයි මේ තමන්ගේ බැලන්ස් ෂීට් එකේ දාලා තියෙන ට්‍රේඩ් මාක්ස් වල වටිනාකම හරි අඩුයි බොහොම සුළුතරයක් කම්පැනිස් තමයි දාලා තියෙන්නේ. දැන් කොකාකෝලා කියන ආයතනේ ඒගොල්ලන්ගේ ට්‍රේඩ් මාක් එකට කොකාකෝලා කියන මාක් මේ ඒ ට්‍රේඩ් මාක් එකට ඊට අමතරව ඒගොල්ලන්ගේ බෝතලේ හැඩයට අරගෙන තියෙන ට්‍රේඩ් මාක් ඒ වගේ විශාල වටිනාකම් දාලා තියෙන ඔයගොල්ලන්ට වෙලාවක් තිබ්බොත් ඔය ඉන්ටර්නෙට් යනවනේ ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් යනකොට වෙන වෙන ඒවා බලන වෙලාවේදී ඔයගොල්ලෝ ගිහලා බලන්න කොකාකෝලා කියලා ගහලා ඒ ආයතනයක බැලන්ස් ෂීට් එකක් අරගෙන ඉවිල්ලා බලන්නකෝ මොනවද තියෙන්නේ කියලා බැලන්ස් ෂීට් එකේ උඩින්ම right ඒගොල්ලෝ දාලා තින ඔය මේ ගොඩක් ඉතින් ලංකාවේ කම්පැනිස් හරි අඩුයි ඒ වගේ මේ මොකද ඒකට හේතුව මුදල්මය අගයක් ආරෝපණය කරන්න බැරි හින්දා. දැන් මේ සංකල්පයෙන් ඒගොල්ලෝ අවධාරණය කරන්නේ මූල්‍යමය අගයක් ආරෝපණය කරන්න පුළුවන් ඒවා විතරක් අපේ පොත්වලට ගන්න කියලා. ඒතර ඊළඟ සංකල්පය ගත්තහම ද්විත්ව රූප සංකල්පය. ඒතර මේක ඔයගොල්ලෝ දන්න දෙයක්. නැවත විග්‍රහ කිරීමේ අවශ්‍යතාවයකුත් නැහැ ඇත්තටම. මේක කියන්නේ හැම ගනුදෙනුවකම පැති දෙකක් තියෙනවා. ඒකට අනුව තමයි අපි ගිණුම් තියන්න ඕනේ. දැනට කියන්නේ මේක බේසිකලි ගත්තොත් එimhe ද්විත්ව සටහන් ක්‍රමයේ අනුව හැම ගනුදෙනුවකම ද්විත්ව සටහනක් දාන්න ඕනේ කියන එක තමයි මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ. මේ සංකල්පය අපි ඇත්තටම ද්විත්ව සටහන් ක්‍රමය ප්‍රැක්ටිකලි ඒකට අනුව සටහන් කරද්දී මේ සංකල්පය ඉබේම ක්‍රියාත්මක වෙනවා. ඒතර ඒක ලොකු විස්තර කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒතර හැම ගනුදෙනුවක් ගත්තාම එක ගිණුමක හර පැත්තේ තව ගිණුමක බැර පැත්තේ එකම අගයෙන් සටහන් වෙන්න ඕනේ. ඒතර හැම එකකම රූප නැත්නම් ද්විත්ව රූප කියලා කියන්නේ ඇස්පෙක්ට් දෙකක් තියෙනවා. ඒක ද්විත්ව සටහන් ක්‍රමය අනුව අපි සටහන් කිරීමක් කරනවා. ඊළඟ එක ඊටම වැදගත් එකක් ඒ තමයි අවිච්ඡින්නතා සංකල්පය going concern. එතකොට මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ හැම වෙලාවෙම අපි ගනුදෙනුවක් වාර්තා කරද්දි ව්‍යාපාරයක හැම වෙලාවෙම හිතන්න මේ ව්‍යාපාරයේ ඊටාම දිගු කාලීන අනාගත දිනයක් දක්වා පවතිනවා කියලා හිතලා තමයි ගනුදෙනුව වාර්තා කරන්න ඕනේ. කොයිලාවකත් හිතන්න එපා මේ හෙට අනිද්දාට මේ ව්‍යාපාරේ වැහෙයි කියලා. right? එහෙම අපිට එවිඩන්ස් නැත්තම් එහෙම කියන්නේ හෙට අනිද්දාට වහනවා කියලා අපි දන්නවනම් අපි මේ අවිච්ඡින්න සංකල්පය අනුගමනය කරන්න බෑ. හැබැයි අපි ගාව එහෙම එවිඩන්ස් එකක් නැත්තම් මේ හෙට අනිද්දාට වහනවා කියලා එවිඩන්ස් එකක් නැත්තම් අපිට පුළුවන් කෙලින්ම මේ හිතන්න කියලා තියෙන්නේ මේ ව්‍යාපාරයේ දිගු කාලීනව පවතින ආයතනයක් ඒ ආයතනය තුල මේක තියෙන ඒ අනුව හිතලා තමයි අපි ගනුදෙනු වාර්තා කරන්න ඕනේ කියලා පොත්පත් වලට ගද්දි. ඒකෙ හින්දා තමයි අපේ බැලන්ස් ෂීට් එකේ අපි පෙන්නන්නේ ජංගම නොවනවත්කම් සහ ජංගමවත්කම් කියලා ಜಾති දෙකක්. හෙට අනිද්දාට වහනව නම් ව්‍යාපාරයේ ඔක්කොම ජංගමවත්කම් වෙනවා. එකක්වත් ජංගම නොවනවත්කම් දාන්න බෑ. මොකද හෙට අනිද්දාට වහනවා නම් අපිට ඉක්මනට විකුණන්න වෙනවා ඔක්කොම ටික. ඒතර ඔක්කොම ජංගමවත්කම් වෙනවා. බැලන්ස් ෂීට් එකේ අනිත් පැත්තට ගියොත් ජංගම වගකීම් ජංගම නොවන වගකීම්. ඔයගලට මතක නම් ජංගම නොවන වගකීමක් කියලා කිව්වේ අවුරුද්දකට වඩා වැඩි කාලයකදී ගෙවලා නිදාස් කරන ඒවා. ජංගම වගකීම අවුරුද්දක් ඇතුළත. ඒතර හෙට අනිද්දාට වහනවා නම් ඔක්කොම ජංගම වගකීම් වෙනවා. එතකොට ජංගම නොවන වගකීම් තියෙන්නේ මේ අවුරුදු ගණන් අපිට තියාගෙන ඉන්න බෑ. හෙට අනිද්දාට වහනවන බිස්නස් එක ඔක්කොම ක්‍රෙඩිටර්ස්ට ඇවිල්ලා සල්ලි ඉල්ලයි. right? ඒතර අවිච්ඡින්නතා සංකල්පයෙන් අවධාරණය කරන්නේ ව්‍යාපාරයේ නොපෙනෙන දිගු කාලීන පැවැත්මක් තියෙනවා කියලා. එහෙම හිතලා අපේ ගනුදෙනු වාර්තා කරන්න කියලා. තව උදාහරණයක් කිව්වොත් අපි කියනවා ණයට ගැනුම්, ණයට විකුණුම්. එහෙම දිගු කාලීන පැවැත්මක් නැත්නම් අපි ණයට ගැනුම් කරන්නත් බෑ, ණයට විකුණුම් කරන්නත් බෑ. ඔක්කොම මේ මුදලට තමයි කරන්න වෙන්නේ. එහෙම අනාගත පැවැත්මක් තියෙන හින්දා තමයි මිනිස්සු ණයට ගැනුම්, ණයට විකුණුම් කරන්නේ. right? ඒත් ඒකත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ
මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ ව්‍යාපාරයට දිගුකාලීන පැවැත්මක් තියෙනවා කියන පදනම මත ඉඳලා ගනුදෙනු වාර්තා කරන්න කියලා. right. මම හිතනවා පැහැදිලි කියලා ඔයගොල්ලන්ට මේ කිව්ව කාරණා ටික. ඊළඟ සංකල්පය තමයි කාලච්ඡේද සංකල්පය. right. ඒතර කාලච්ඡේද සංකල්පයෙන් අවධාරණය කරන්නේ ව්‍යාපාරයකට කාලච්ඡේදයක් කියලා කියන්නේ මාස 12ක් කියන පීරියඩ් එක. ඒතර හැම වෙලාවෙම මාස 12ක පීරියඩ් එක ගැන කාලච්ඡේදයක් කියලා හිතලා ගිණුම් තියන්න කියන එක තමයි මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ. ඒතර හැම වෙලාවෙම අපි හදන මූලික ප්‍රකාශ වල උඩ අපි පැහැදිලිව ලියන්න ඕනේ කාලච්ඡේදය මොකක්ද කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති 2019 දෙසැම්බර් 31 දිනෙන් අවසන් වර්ෂය කියලා කියනවා. සඳහා අපේ මූලික ප්‍රකාශ කියලා කියනවා. එතකොට ඒ විදිහට අපි කාලච්ඡේදය බොහොම පැහැදිලිවම කියන්න වෙනවා. මෙන්න මේක තමයි. එතන මේකේ අවධාරණය කරන්නේ ඇත්තටම කාලච්ඡේදයකට අපි ගිණුම් කාලච්ඡේදය කියලා මෙතන අදහස් කරන්නේ මාස 12ක පීරියඩ් එකක් කියන එක. මාස 12ක පීරියඩ් එකක් කියන එක. right. ඊළඟ සංකල්පය උපලබ්ධි සංකල්පය අපි කියනවා රියලයිසේෂන් concept එක. දැන් මේක බොහොම හොඳට පටලව ගන්න නැතුව හොඳට අහගෙන ඉන්න ඕනේ. මේ උපලබ්ධි සංකල්පය ගැන කියන්නේ හැම වෙලාවෙම ආදායම් ගැන හිතලා. ඒකට යම් ආදායමක් උපලබ්ධි වුණොත් විතරක් අපේ ආදායම් ප්‍රකාශයට ගන්න කියන එක තමයි කියන්නේ. right. උපලබ්ධි වෙනවා කියලා කියන්නේ ඒක අපිට තේරෙන්න ඕනේ අපිට ලැබෙනවා මේ ආදායම. ඒකේ තේරුම මුදලින් ලැබෙනවා කියන එක නෙමේ. අපිට මේ ආදායම ලැබෙනවා ඊළඟ අවස්ථාවකදී ඒ කියන්නේ ඉස්සරහදී ලැබෙනවා. ඒකට එවිඩන්ස් තියෙන්න ඕනේ. ආදායමක් අපිට උපලබ්ධ වෙනවාද නැද්ද කියන එක තීරණය කරන්න අපි ගාව හොඳ පැහැදිලි එවිඩන්ස් ඇතුව තමයි අපි ඒක තීරණය කරන්න ඕනේ. එහෙම නැතුව නිකම් බොහෝම එවිඩන්ස් නැතුව බොහොම පල්ලෙහා මට්ටමේ තියෙද්දී ආදායම් අපිට හඳුනා ගන්න බෑ. අපි උදාහරණයක් ගමු. දැන් අපේ හිතන්නකෝ ගිණුම් වර්ෂය ඉවර වෙනවා දෙසැම්බර් 31. දෙසැම්බර් 31 ගිණුම් වර්ෂය ඉවර වෙනවා. අපි කේක් හදන ආයතනයක් කියලා හිතන්නකෝ. එතකොට කෙනෙක් ඇවිල්ලා අපේ කේක් නිෂ්පාදන අපි විකුණන තියෙන අවුට්ලට් එකට ඇවිල්ලා දෙසැම්බර් 31 ඇවිල්ලා අපිට කියනවා දෙසැම්බර් 30 අපි හිතමු දෙසැම්බර් 25 වගේ එනවා. නත්තල් දවසේ ඇවිල්ලා කේක් හදන තැන අපේ කේක් දිහා බලලා ඉවිල්ලා කියනවා ඔයගොල්ලන්ගේ කේක් හරි හොඳයි මට මෙහෙමයි ලොකු ඕඩර් එකක් තියෙනවා කේක් කිලෝ හිතන්නකො 50ක් විතර වගේ ඕනේ මට මේ ගොඩක් කියලාට මෙතනින්ම වැඩේ කෙරෙයි කේක් කිලෝ 50ක් විතර වගේ මට මේ 31 වෙනිදාට ඉස්සෙල්ලා ඕනි කියලා. එතකොට එහෙම කියලා යනවා. එහෙම කියලා ගියාම කස්ටමර් කෙනෙක් අපිට ඇවිල්ලා අපි අවුට්ලට් එකේ ඉන්න කෙනා කියනවා මෙන්න මෙහෙමයි කිලෝ 50ක ඕඩර් එකක් අනිවාර්යයෙන්ම හම්බෙයි. එහෙමයි කියලා එයා බලපු කේක් වර්ගයේ බලලා කිලෝ එකක ගාන බලලා 50න් වැඩි කරලා අපිට බෑ විකුණුම් වුණා කියලා විකුණුම් වලට පොත් වලට ගන්න. මොකද ඒ ආදායම රියලයිස් වෙලා නැහැ තාම උපලබ්ධි වෙලා නැහැ තාම. හැබැයි මෙහෙම වුණා නම් වැඩි කස්ටමර් ඇවිල්ලා බලලා ඔක්කොම කරලා කේක් జాතියක් තෝරගෙන කිලෝ 50ට කීයද කොස්ට් එක යන්නේ කියලා අපිට එයා ඇඩ්වාන්ස් එකක් ගෙවලා යනවා. හිතන්නකො ගාන අපිට හම්බෙන්න තියෙනවා 20000ක් 20000න් එයා අපිට හිතන්නකො 15000ක් විතර දීලා යනවා. ඉතුරු එක 31 වෙනිදා ගන්න ආපුවම දෙන්නම් කියලා. ඒත් එහෙමනම් ඒ වගේ අවස්ථාවක අපිට ආදායම ඇත්තටම උපලබ්ධි වෙලා ඕන තරම් එවිඩන්ස් තියෙනවා මේ මිනිස්සයා මේ කේක් ඕඩර් එක අපිට දීලා දැන් ඔක්කොම වෙලා. මොකද අපි ඒක මත ඉඳලා නිෂ්පාදනයත් පටන් ගන්නවා. මොකද 31 වෙනිදා එයා එනකන් ඉඳලා ඉතුරු 5000 වෙනකන් ඉඳලා මේ කේක් හදන්න බෑනේ. ඒක මත ඉඳලා අපි නිෂ්පාදනයත් පටන් ගන්නවා. ඒතර හැම වෙලාවෙම මේ සංකල්පයෙන් කියන්නේ ආදායම උපලබ්ධි වුණොත් විතරක් ගන්න. උපලබ්ධි වෙන්නේ නැති ආදායම් සැලකිල්ලට ගන්න එපා.
එහෙම ඒකට හේතුව තමයි උපලබ්ධි වෙන්නේ නැති ආදායම් සැලකිල්ලට ගත්තම අපි ආදායම් වැඩි කරගත්තාම ලාභය වැඩි වෙනවා ඉබේ. ආදායම් වැඩි වෙනකොට මොකද වෙන්නේ? ලාභය වැඩි වෙනවා. ඒතර ලාභය වැඩි වුණාම ආදායම් වැඩි වෙනකොට ලාභය වැඩි වෙනවා. ලාභයේ මත ඉඳලා අපි විවිධ තීරණ ගන්න පුළුවන්. අවුල්කරුවන් නම් අවුල් ව්‍යාපාරයන් නම් ලාභ කොටස් ගෙවන්න පුළුවන්. සමාගමන් නම් සමාගමක ඉන්න කොටස් හිමියන්ට ලාභාංශ ගෙවන්න පුළුවන්. වැඩිපුර ලාභය මත බදු ගෙවන්න පුළුවන්. වැඩිපුර ලාභය මත සේවකීන්ට දිරිදීමනා පඩිනැඩි වැඩි කිරීම දෙන්න පුළුවන්. ඒත් ඒක නිසා මේ සංකල්පෙන් කියන්නේ ආදායම් ගද්දී ආදායම උපලබ්ධි උනාය කියලා අපිට සාධක තියෙනවා නම් විතරක් ඒ ආදායම සැලකිල්ලට ගන්න. එහෙම සාධක නැත්නම් අපිට ඒක ආදායමක් හැටියට සැලකිල්ලට ගන්න බෑ කියන එක කියනවා. මම හිතනවා පැහැදිලියි කියලා. හරි. ඊළඟ concept එක ගැලපුම් සංකල්පය. ගැලපුම් සංකල්පය. අපි කියනවා matching concept කියලා. ඒත් මේකේ කතා කරන්නේ මේ සංකල්පේ කතා කරන්නේ හැම වෙලාවෙදී මම ඔයගොල්ලන්ට තේරෙන භාෂාවෙන් කියන්නම් හැම වෙලාවෙම අපි සංසන්දනය කරන්න ඕනේ ගැලපන්න ඕනේ ඇපල් එක්ක ඇපල් අඹත් එක්ක අඹ. එහෙම නැතුව ඇපල් එක්ක අඹ සංසන්දනය කළා හරියන්නේ නැහැ. ඒතර ඒක තමයි මේ සංකල්පයේ අවධාරණය කරන කාරණය. මොකක්ද අවධාරණය කරන කාරණය? මේකේ අවධාරණය කරනවා අපි ආදායම් පෙන්නනවා නම් ආදායම් ප්‍රකාශයේ මොන හරි ආදායමක් පෙන්නනවා නම් ඒ ආදායම ජනනය කරගන්න වැය වෙච්ච සියලුම වියදම් පෙන්වන්න ඕනේ. හරි. යම් ආදායමක් පෙන්නනවා නම් ආදායම් ප්‍රකාශයේ ඒ ආදායම ජනනය කරන්න අපිට වැය වෙච්ච සියලුම වියදම් අපි අනිත් පැත්තේ ඒ ආදායමට එරෙහිව හඳුනා ගන්න ඕනේ. එතකොට තමයි නිවැරදි ලාභය අපිට ගණනය කරන්න. ඔයගොල්ලන්ට මතක නම් තනි පුද්ගල ව්‍යාපාරයක හවුල් ව්‍යාපාරයක අපි හැදුවා වෙළඳ ගිණුම. වෙළඳ ගිණුමේ බැර පැත්තේ තිබ්බ විකුණුම්. වෙළඳ ගිණුමේ පරමාර්ථය දලලාභය හොයන්න. ඒතකොට දලලාභය හොයන්න අනිත් පැත්තට අපි දාගත්තේ මොකද්ද? විකුණුම් එක්ක විකුණු බඩුවල පිරිවැය. ඒතර විකුණු බඩුවල පිරිවැය හොයද්දී විකුණු බඩුවල පිරිවැයේ කොටසක් නොවන හැම එකක්ම අපි ඉවත් කරා. දැන් උදාහරණයක් හැටියට අවසාන තොගයේ විකුණු බඩුවල පිරිවැය කොටසක් වෙන්නේ හේතුව එක විකුණල නැති නිසා. විකුණුවොත් විතරනේ විකුණු බඩුවල පිරිවැය කොටසක් වෙන්නේ. විකුණලා නැහැ. ඊළඟට අපි ගත්තොත් එහෙම ආපසු යවුම්. අපි ගත්ත භාණ්ඩ ආපහු යවලා තියෙනවා. ඒවා විකුණලා නැහැනේ. භාණ්ඩ විනාශ වුණාම ඒවා විකුණලාද? භාණ්ඩ විනාශ වුණාම නෑ. ඒකත් ආපහු අපිට ගන්න බෑ විකුණු බඩුවල පිරිවැය කොටසක් කියලා. ඊළඟට භාණ්ඩ ගැනිලි අපිට ගන්න පුළුවන්ද විකුණු බඩුවල කොටසක් හැටියට? නෑ. ඒක ගන්න බෑ. හේතුව ඒවා අපිට විකුණන්න බෑ. හරි. භාණ්ඩ ගැනිලි කියන්නේ අයිතිකරු ගෙදර අරන් ගියා. අයිතිකරු ගෙදර අරන් ගිය බඩුව අපිට විකුණන්න බෑනේ. එතකොට අපි විකුණුම් එක සංසන්දනය කරන්නේ හැම වෙලාවෙම විකුණුම් පිරිවැය හොයද්දී විකුණන්න ලැබුණ නැති හැම එකක්ම අපි විකුණුම් පිරිවැය හොයද්දී අහක් කරා. right? ඔයාලට මතක නම් මම අර රමුටන් උදාහරණයක් කිව්වා. රමුටන් ගෙඩි 4000ක් ගෙනල්ලා රුපියල් 3 ගානේ මෙහෙ ගෙඩියක් 5 ගානේ විකුණලා 4000න් 3000ක් දවසකට විකුණුවා නම් right? අපි ලේසි වෙන්න හිතන්නකො ගෙඩි 1000ක් ගෙනාම කියලා. ගෙඩි 1000ක් 3 ගානේ ගෙනාම 3000යි. විකුණන්නේ ගෙඩියක් 5 ගානේ විකුණලා තින්නේ හැබැයි ගෙඩි 800 ඒ දවසේ අවසානයේ. එතකොට අපිට කියන්න පුළුවන් ද රුපියල් 5 ගානේ ගෙඩි 800ට 4000යි ගේන කොස්ට් එක 3000යි ඒ අනුව රුපියල් 1000යි ලාභය කියලා. ඒක වැරදි. අපි ලාභය ගණනය කරද්දී අර විකිනිච්ච නැති ගෙඩි 200 කොස්ට් එක අයින් කරන්න ඕනේ විකුණුම් පිරිවැය හොයද්දී. ඒතර විකුණුම් පිරිවැය කොටසක් වෙනවා ගත්ත මිල. ඒ කියන්නේ 1000 වැඩි කිරීම 3000. ඒකෙන් විකුණුපු නැති අර අවසාන තොගේ අපි අයින් කරන්න ඕනේ. 200 වැඩි කිරීම 3 600ක් අඩු කරන්න ඕනේ. ඒතර ඇත්තටම අපේ විකුණු බඩුවල පිරිවැය 3000 නෙමේ. එකකින් 600ක් අඩු කරාම 2400යි.
2400ක් කොස්ට් වෙන රඹුටන් අපි විකුණලා තියෙන්නේ ගෙඩි 800 විකුණලා තියෙන්නේ 5 ගානේ 4000කට. ඒතර ඇත්තටම අපි ලාභය 1600. 1000 නෙමෙයි. ඒතර ඒ වගේ මේ ගැලපුම් සංකල්පය කියන්නේ අපේ ආදායම උපයන්න දායක වෙච්ච නිවැරදි පිරිවැය නැත්තම් නිවැරදි වියදම අඩු කරන්න ඕනේ හැම වෙලාවෙම ගලපන්න ඕනේ. ඒතර ඒකින්ද තමයි ෂෙයර් අපි ගේන්නේ අපේ ආදායම් ප්‍රකාශය. ෂෙයර් කියන එක අපි මුදලින් ගෙවන්නේ නැහැ කාටවත්. නමුත් අපේ ආදායම උපයන්න අපේ මේ තියෙන ස්ථාවරවත්කම් වල අගේ අඩු වෙනවා. වැය වෙනවා. ගෙවෙනවා. ඒතර ඒකට වෙනම අපි හඳුන ගන්නවා අපේ මුලින්ම ගන්නකොට අපි ඒක සම්පූර්ණ ගානම කැපිටලයිස් කරලා තියෙන වත්කමක් හැටියට හඳුනගෙන තියෙන. ඒ වත්කමේ යගේ අඩුවීම වෙනම වියදමක් හැටියට ගන්නවා. right? ඒතර ඒක නිසා තමයි අපි හැම වෙලාවෙම ආදායමකට එරෙහිව හඳුන ගන්න ඕනේ සියලුම වියදම් හඳුන ගන්න ඕනේ නිවැරදිව ලාභය ගණනය කරන්න. ඒතර ඒක තමයි ගැලපුම් සංකල්පයෙන් අවධාරණය කරන්නේ හැම වෙලාවෙම ගලපන්න ඕනේ හරි විදියට ඇපල් එක්ක ඇපල් අඹ එක්ක අඹ. right? ඊළඟට විචක්ෂණතාවය පිළිබඳ සංකල්ප අපි කියනවා ප්‍රූඩන්ස් concept කියලා. right? ඒතර කලින් ඔයගොල්ලන්ට මතක නම් අපි කතා කරා කලින් concept එකක් මතක් කරා උපලබ්ධ සංකල්පය. ඒතර උපලබ්ධ සංකල්පය ගැන කතා කරද්දී මම කිව්වා ආදායම් ගැන තමයි උපලබ්ධි වෙන්න ඕනේ කියලා. මෙතන විචක්ෂණ සංකල්පයෙන් කතා කරන්නේ වියදම් ගැන. ඒතර බලන්න හරි ලස්සනට එක කියනවා විචක්ෂණ සංකල්පයෙන් කියනවා වියදමක් දැන් ආදායමක් නම් අපි මං කිව්වා ඔයගොල්ලන්ට ආදායමක් අපි හඳුනා ගන්න ඕනේ අපිට ගොඩාක් හොඳට එවිඩන්ස් තියෙනවා නම් විතරයි. ඇත්තටම උපලබ්ධ වෙනවා නම් විතරයි. අපිට ලැබෙයි කියලා අපිට සාක්ෂි තියෙනවා නම් විතරයි. වියදම් වලට ගියාම ඒක ටිකක් ෆ්ලෙක්සිබල් වෙලා අනිත් පැත්තට කියන්නේ. වියදමක් අපි දන්නවා නම් දැන් වෙනවමයි කියලා. ඒකේ වියදම ඇස්තමේන්තු කරන්නත් පුළුවන් නම් පැහැදිලිවම. ඒ වියදම තාම වෙලා නැති වුණත් දැම්මේ මේකට වෙන් කිරීමක් කරන්න කියලා. right? දැන් මම ඔකට උදාහරණයක් කියන්න. හිතන්නකෝ අපේ ගිණුම් වර්ෂය ඉවර වෙනවා දෙසැම්බර් 31කින් කියලා. ඒතර අපේ සමාගමක්. අපේ සමාගමට එරෙහිව ගනුදෙනු කරුවෙකු නඩුවක් දාලා තියෙනවා. අපි දෙසැම්බර් 31 වෙනකොට තාම නඩුවේ තීන්දුව දීලා නැහැ. නඩුව තීන්දුව දීලා නැහැ. ඒත් අපි accountant හැටියට account සදන එක්කෙනා ගිහිල්ලා අපේ ලෝ එකෙන් අහනවා දැන් මොකද මේ දෙසැම්බර් 31 ගිහිල්ලා අහනවා මේ නඩුවට මොකද වෙන්නේ කියලා. ලෝ කියනවා අනිවාර්යයෙන්ම මේ නඩුව අපි පරදී කියලා. කස්ටමර් දිනයි කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ අහන්න ඕනේ නඩුව පෙරදුනොත් අපේ ආයතනයේ කීයක් වන්දි ගෙවන්න වේද මේ ගනුදෙනු කරුට. ඒකට එයා කිව්වොත් එහෙම අපෝ මේකට මිලියන 5ක්වත් ගෙවන්න වෙනවා. ඒකට අපි දන්නවා නම් අපිට සාක්ෂි තියෙනවා නම් යම් දෙයක් වෙනවාය කියලා. ඊට අමතරව ඒකේ වටිනාකමක් දන්නවා නම් වියදම මෙච්චරක් යයි කියලා. ඒකට අපි දෙසැම්බර් 31 තාම වැඩේ උනේ නැතත් නඩු තීන්දුව දුන්නේ නැතත් අපි මිලියන 5ක් ලාභයෙන් වෙන් කරලා අරගෙන තියාගන්න ඕනේ. ඒතර ඔය අවස්ථාවේදී මිලියන 5ක් අපේ ලාභ ගිණුමට අපි හර කරලා වෙන් කිරීම ගිණුමකට බැර කරලා තියාගන්න ඕනේ මිලියන 5ක්. ඒතර කවදා හරි දවසක ඔය මිලියන 5 ගෙවන්න ආවොත් එහෙම සමහරලාට මිලියන 5ට වඩා වැඩි වෙන්නත් පුළුවන් ගෙවන්න තියෙන ගාන අඩු වෙන්නත් පුළුවන්. එතෙන්දී අපේ ලාභ ගිණුමට වෙන ඉම්පැක්ට් එක අඩුයි. මොකද අපි දැන් ඉඳන්ම වෙන් කරලා තියෙන්නේ ගානේයි කියලා. right? ඒතර ඒකට කියනවා විචක්ෂණතාවය පිළිබඳ සංකල්පය කියලා. වියදමක් ගත්තොත් වියදමක් වෙනවාය කියලා අපි දන්නවනම් සාක්ෂි තියෙනවනම් තාම මුදලින් ගෙවලා නැතත් ඊට අමතරව ඒක ක්වොන්ටිෆයි කරන්නත් පුළුවන් නම් ඔන්න ඔය කරුණු මත පදනම් කරගෙන විචක්ෂණතාවය පිළිබඳ සංකල්පයේ යටතේ වියදමට වෙන් කිරීමක් කරන්න කියනවා. ඒතර ඒකට හේතුව තමයි අපි වැඩිපුර ලාභය පෙන්වන්න ඕනේ නෑ කියන එක. හැබැයි මේකෙන් කියන්නේ ලාභය අඩු කරන්න ඕනේ කමට බොරු වියදම් පෙන්වන්න කියන එක මේකෙන් කියන්නේ නැහැ. ඒතර ඒකත් වැරදි. දැන් කෙනෙකුට ලාභය අඩු කරලා බදු ගෙවන ප්‍රමාණය අඩු කරගන්න ඕන නම් බොරුවට වියදම් දාන්න පුළුවන්. ඒක නෙමෙයි මේකෙන් කතා කරන්නේ. මේ සංකල්පයෙන් කියන්නේ ඇත්තටම අපි ඉදිරියේදී දරන්න තියෙන වියදමන් නම් අපිට සාක්ෂි තියෙනවනේ අනිවාර්යෙන් අපි මේ වියදම දරනවා කියලා. ඊට අමතරව
අපිට ක්වොන්ටිෆයි කරන්න පුළුවන් නම් වියදමේ ප්‍රමාණය එවැනි අවස්ථාවක මේ වියදම වෙනුවෙන් අනිවාර්යෙන්ම වෙන් කිරීමක් කළ යුතුයි කියන එක තමයි මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ. මම හිතුවා ඔයගොල්ලන්ට ඒක පැහැදිලි කියලා. right. අපි යමු ඊළඟ සංකල්පයට. ඊළඟ සංකල්පයෙන් කතා කරන්නේ අනාවරණය පිළිබඳ සංකල්පය. disclosure concept. right. අනාවරණය පිළිබඳ සංකල්පය ඇත්තටම ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතීන් වලත් දිගින් දිගටම කතා කරන දෙයක්. ඒකේ වෙනමම සෙක්ෂන් එකක් තියෙනවා හැම ගිණුම් කරන ප්‍රමිතියකටම අදාළව ඒකේ එන්ඩ් එකේදී කියනවා මොනවාද අනාවරණය කළ යුතු කරුණු කියලා හැම ගිණුම් කරන ප්‍රමිතියකට අදාළව. right. ඒ ලයින් එකේම යන concept එක මේකෙත් කතා කරන්නේ අදාළ ව්‍යාපාරයට අදාළ ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පුද්ගලයෝ දැනගත යුතුයි කියලා හිතන දේවල් සෑම කරුණක්ම මූල්‍ය ප්‍රකාශ සකස් කරද්දී අනාවරණය කරන්න ඕනේ. ඩිස්ක්ලෝස් කරන්න ඕනේ කියන එක තමයි කියන්නේ. ඒතර ගොඩක් වෙලාවට මේ අනාවරණය කරන කරුණු සම්බන්ධයෙන් සමහර වෙලාවට නීතිමය පසුබිම් තියෙනවා. ඊට අමතරව ප්‍රමිතීන් වල තියෙන පසුබිම් තියෙනවා. ඒ ඔක්කොමත් එක්ක සියලුම කරුණු අනාවරණය කළ යුතුයි කියන තැන තමයි මේ සංකල්පය අවධාරණය කරන්නේ. ඒතර අනාවරණය කළ යුතු කරුණු සියල්ල අනාවරණය කළ යුතුයි. මොකද හේතුව තමයි එහෙම අනාවරණය කරේ නැත්නම් අපේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පුද්ගලයින්ට හරියට තීන්දුව తీරන ගැනීමේ හැකියාව අඩු වෙනවා. හරියට තීන්දුව తీරන ගැනීමේ හැකියාව අඩු වෙනවා. මොකද ඒ සියලුම අනාවරණයන් බේස් කරගෙන තමයි සමහර වෙලාවට කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක අනාවරණය කරන්න ඕනේ නැති දෙයක් අනාවරණය කරන්න ඕන මේවා කරන්න දාන්න ඕනේ. නමුත් ඒක මත ඉඳලා ගොඩක් වෙලාවට තීරණ ගන්න අවස්ථා තියෙන්න පුළුවන්. ඒතර බේසිකලි අනාවරණය පිළිබඳ සංකල්පෙන් කියන්නේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන්නන්ට වැදගත් වෙයි කියලා හිතන සියලුම කරුණු අනාවරණය කරන්න ඕනේ කියන එක. right මම හිතනවා ඒක පැහැදිලි කියලා. අවසාන සංකල්පය ප්‍රමාණාත්මකතාව පිළිබඳ සංකල්පය. ප්‍රමාණාත්මකතාව පිළිබඳ සංකල්පය. එතකොට ඒ සංකල්පයෙන් කතා කරන්නේ ගොඩක් වෙලාවට ප්‍රමාණාත්මකතාව කියලා කිව්වම මිනිස්සු හිතනවා ප්‍රමාණාත්මකතාව කියලා කියන්නේ හැම වෙලාවෙම මුදලින් වටිනාකමෙන් වැඩි අයිතමයක් කියලා. right මුදල්මය වටිනාකමෙන් වැඩි අයිතමයක් තමයි ප්‍රමාණාත්මක අයිතමයක් කියලා කියන්නේ කියලා. ඒතර මේ concept එක වැරදි. ප්‍රමාණාත්මකතාවය කියලා කියන්නේ ඒක මුදල්මය වටිනාකම විතර නෙමෙයි හැම වෙලාවෙම. ඔයගොල්ලෝ මතක තියාගන්න සමහර අයිතම තියෙන්න පුළුවන් මුදල්මය වටිනාකම අඩු වෙන්න පුළුවන්. නමුත් ඊට වඩා නීතිමය වශයෙන් එම අයිතමේ ප්‍රමාණාත්මක අයිතමයක් වෙන්න පුළුවන්. ඒතර මේ සංකල්පයෙන් ඇත්තටම අවධාරණය කරන්නේ ප්‍රමාණාත්මක නම් මැටීරියල් නම් ඒ අයිතමය ඒක අපේ මූල්‍ය ප්‍රකාශවල අනිවාර්යයෙන්ම වෙනමම ඉදිරිපත් කරන්න ඕනේ කියන එක. මූල්‍ය ප්‍රකාශවල වෙනමම ඉදිරිපත් කරන්න ඕනේ කියන එක. ඒතර අයිතමේ අගේ ගොඩක් වෙලාවට ප්‍රමාණාත්මකද නැද්ද කියන එක තීරණය කරන්න අයිතමේ වටිනාකම වැදගත් වෙනවා. නමුත් ඒකෙන් කියවෙන්නේ නැහැ වටිනාකම විතරමයි එකම සාධකයේ ප්‍රමාණාත්මකද නැද්ද කියන එක තීරණය කරන්නේ. right වටිනාකමට වඩා වෙනස් වෙච්ච තව නීතිමය කරුණු වෙන කරුණු මේ සැලකිල්ලට අරගෙන සමහර අයිතම ප්‍රමාණාත්මක වෙන්න පුළුවන්. මම උදාහරණයක් කියන්නම් ඔක පැහැදිලි කරන්න. අපේ සමාගම් පනතේ කියලා තියෙනවා සමහර අයිතම අනිවාර්යයෙන්ම වෙනමම අපි පෙන්වන්න ඕනේ කියලා අපේ මූල්‍ය ප්‍රකාශවල අපි ගිණුම් හදද්දි වෙනමම පෙන්වන්න ඕනේ කියලා. මොනවාද කියලා තියෙන සමහර අයිතම එක උදාහරණයක් ගත්තොත් එහෙම අපේ අධ්‍යක්ෂකවරුන්ට ගෙවලා තියෙන වැටුප් පහ දීමන. ඒව වෙනම පෙන්වන්න ඕනේ. ඇයි එහෙම වෙනම පෙන්වන්න ඕනේ කියලා සමාගම් පනතේ අනිවාර්ය කරලා තියෙන්නේ? ඒකට හේතුව තමයි සමාගමක අධ්‍යක්ෂක මණ්ඩලය තමයි සම්පූර්ණ කොටස් හිමියෝ වෙනුවෙන්ම එම කාර්යභාරය ඉටු කරන කට්ටිය.
අධ්‍යක්ෂක මණ්ඩලයට අනවශ්‍ය විදියට දීමනා වේතන විවිධ වරප්‍රසාද දීලා තියෙනවා නම් ඒව කොටස් හිමියෝ දැනගන්න ඕනේ. ඒතර ඒ වටිනාකම රුපියලක් වුණත් 10ක් වුණත් 100ක් වුණත් ලක්ෂයක් වුණත් කීයක් වුණත් වෙනමම පෙන්වන්න ඕනේ අධ්‍යක්ෂක දීමන අධ්‍යක්ෂක වේතන කියලා වෙනමම දෙන්න පුළුවන්. ඒතර කොටස් හිමියන්ට ඕන ප්‍රශ්න කරන්න පුළුවන්. right? ඒ වගේ තව අයිතමයක් තමයි විගණකවරුන්ට ගෙවලා තියෙන දීමන මේ අපේ වියදම. විගණන වියදම දෙන්න ඕනේ වෙනමම. ඔඩිට් ෆී එක. right? ඒතර ඔඩිට් ෆී, නන් ඔඩිට් ෆී කියලා වෙන කර්තව්‍යයන් කරලා තියෙනවා ඔඩිටර්ස්ලා ඒ වගේ ගිය වියදම් ටික වෙනමම දෙන්න ඕනේ. ඒතර ඒ amount එක දැන් උදාහරණයක් බැංකුවක් වගේ ගත්තම ඔඩිට් ෆී එක සෑහෙන්නේ ඉම්මැටීරියල් amount එකක්. දැන් හිතන්නකෝ බැංකුවක ප්‍රොෆිට් එක තියෙනවා මිලියන හිතන්නකෝ 15000ක් තියෙනවා. එතකොට ඔඩිටර්ස්ලාට ගෙවලා තියෙන ගාණ සමහරලාට මිලියන 10ක් වෙන්න පුළුවන්. එතකොට 100%ක්වත් නැහැ. නමුත් ඒක වෙනමම අපි පෙන්වන්න ඕනේ. ඔඩිටර්ස්ලාට ගෙවන තියෙන ගාණ විගණන දීමනා සියලුම දේවල් ටික වෙනමම පෙන්වන්න ඕනේ. මොකද කම්පැනි ඇක්ට් එකේ අනිවාර්ය අවශ්‍යතාවයක් හැටියට තියෙනවා. right කෙනෙකුට ප්‍රශ්න කරන්න පුළුවන් ඕන. දැන් තව එකක් ඒ වගේ තියෙනවා පරිත්‍යාග. ඩොනේෂන්ස් වෙනමම පෙන්වන්න ඕනේ. ඒකටත් හේතුවක් තියෙනවා. ඒකටත් හේතුව තමයි අර මම කලින් කිව්ව කාරණේ සමාගමක අධ්‍යක්ෂක මණ්ඩලය නිසා තීරණය වෙන්නේ සම්පූර්ණ කොටස් හිමියන්ගේම නියෝජනය වෙන්නේ අධ්‍යක්ෂක මණ්ඩලය නිසා අධ්‍යක්ෂක මණ්ඩලයට ඕන විදිහට පරිත්‍යාග කරලා තියෙන්න පුළුවන්. ඒ හිතන්න එක අධ්‍යක්ෂවරයෙක් ඉන්නවා. ඒ අධ්‍යක්ෂවරයාගේ ගෙදර ගෙවල් ගාව මොකක් හරි තියෙන එයා දන්න සුබසාධක සමිතියක්. ඒතර මෙයා ඒ සුබසාධක සමිතියට මෙයා පරිත්‍යාගයක් කරනවා අදාළ සමාගමේ සල්ලි. හිතන්නකෝ මිලියන එකක් දීලා තියෙනවා සංඝ. දැන් එයාගේ පෞද්ගලික සල්ලි දුන්නට සමාගම් පනතේ කියන්නේ ඒව දාන්න කියලා. සමාගම් පනතේ කියන්නේ අධ්‍යක්ෂක මණ්ඩලය ඇප්‍රූව් කරපු සියලුම පරිත්‍යාග රුපියලක් හිට තිබ්බත් ඒ කියන්නේ ඒක දැන් අපි නිකම් උදාහරණයකට රුපියලක් නම් දෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. නමුත් කීය හරි දීලා තියෙන ගාන අපේ අවුරුද්දකට සැරයක් තියෙන වාර්ෂික මහා සභා රැස්වීමේදී කියවන්න ඕනේ. එතකොට කියවන්න ඕනේ මෙන්න මෙයාට මෙන්න මෙහෙම ආධාරයක් දීලා. එතකොට කෙනෙකුට ෂෙයා හෝල්ඩර් කෙනෙකුට ප්‍රශ්නයක් තිබ්බොත් එමේ මේගොල්ලන්ට ගැන අහන්න පුළුවන්. right? ඒතර ඒ වගේ දැන් මේ concept එක තියෙන ප්‍රමාණාත්මකතාවය දැන් මම කියාගෙන ආවේ ප්‍රමාණාත්මකතාවය කියලා කියන්නේ සාමාන්‍යයෙන් අගය වැඩි අයිතම හැබැයි අගය වැඩි අයිතම විතරක්ම නෙමෙයි සමහර නීතිමය රාමුවෙන් වැටිවෙච්ච අයිතම තියෙන්න පුළුවන්. ඒව නිසා සමහරලාට අයිතමේ ප්‍රමාණාත්මක වෙන්න පුළුවන්. right? ඒතර ප්‍රමාණාත්මක නම් මොන හරි අයිතමයක් මේ සංකල්පයෙන් කියන්නේ ප්‍රමාණාත්මක අයිතම සියල්ලම අපි වෙනමම ඉදිරිපත් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම කියන එක තමයි මේ සංකල්පයෙන් අවධාරණය කරන්නේ. ඒතර මම මේ සංකල්ප මම හිතන්නේ 12ක් ගැන කතා කරා. ඒතර මේකට අදාළ ඩීටේල් නෝට් එකක් ඕගොල්ලන්ට තියෙනවා අපේ දුන්න පළවෙනි ටියුට් එකේ. පළවෙනි ටියුට් එකේ තියෙනවා ඩීටේල් නෝට් එක. ඒකේ උදාහරණ ඇතිව දීලා තියෙනවා. right. ඒතර තව වෙලාව මට ඉතුරු වෙලා තියෙන නිසා අද දවසට මම තව දෙයක් ගැන කතා කරනවා. ඒ තමයි මෙන්න මේ දේවල් ටික. අපි ගත්තොත් එහෙම අපේ මූල්‍ය ප්‍රකාශවල අඩංගු වෙන්න ඕනේ ගුණාංග මොනවාද කියලා ඇහුවොත් එහෙම මෙන්න මේවා අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මූල්‍ය ප්‍රකාශවල. right? මූල්‍ය ප්‍රකාශ හදලා වැඩක් නැහැ මෙන්න මේ ගුණාංග නැත්තම්. right? මම මේ ගුණාංග 10ක් දීලා තියෙනවා. මේ ගුණාංග 10 ඔයගොල්ලන්ට තවදුරටත් ඉස්සරහට මම දැන් විග්‍රහ කරන්නම් නැත්නම් විස්තර කරන්නම් මොනවද මේ ගුණාංග කියලා. එතකොට ඔයගොල්ලන්ට තව ඕන නම් මේක තව ස්ටඩි කරන්න පුළුවන් මොනවද මේ ගුණාංග සහ මේවට අදාළව තේරුම් ගන්න ඕන කාරණා ඕන තරම් තියෙනවා. ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් ගිහලා සර්ච් කරාම ඕන තරම් මේකට තව වැලියු ඇඩිෂන්ස් දාගන්න පුළුවන්. මම නිකන් විස්තර කරගෙන යන්නම්. මේක හෙඩින් එක මම දාලා නැහැ. මේක හෙඩින් එක වෙන්න ඕනේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න ඕනේ ගුණාංග. මේ කියන්නේ වැදගත් ලක්ෂණ මෙන්න මේවා අනිවාර්යෙන් මූල්‍ය ප්‍රකාශ අපි හදන ගිණුම් කට්ටලයක මේ ගුණාංග අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. එහෙම තිබ්බේ නැත්තම් මේ ගුණාංග නැතුව නම් මූල්‍ය ප්‍රකාශ කට්ටලය සකස් කරලා තියෙන්නේ. ඒකේ මේ බලපෑම තියෙන්නේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පාර්ශවයන්ට. ඒතර මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පාර්ශවයන්ට මේ ගුණාංග වලින් නැති
අපි මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරනවා නම් ඒගොල්ලන්ට ඒ ගැටලුව මතුවෙනවා. ඒතර බලමු මේකේ මොන වගේ දේවල්ද සඳහන් වෙන්නේ කියලා. ඒතර පළවෙනි එක තමයි තේරුම් ගැනීමේ හැකියාව. ඒතර මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන පුද්ගලයන්ට සහ ආයතන වලට අපි හදන මූල්‍ය ප්‍රකාශ තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒතර සාමාන්‍යයෙන් ඒ තේරුම් ගැනීමේ හැකියාව ඇති වෙන්නේ ගොඩක් වෙලාවට මේ දැන් උදාහරණයක් හැටියට අපි accounting පිළිබඳ කිසිම අවබෝධයක් නැති කෙනෙකුට තේරුම් ගැනීමේ හැකියාවක් නැති වෙන්න පුළුවන්. නමුත් accounting පිළිබඳ සාමාන්‍ය අවබෝධයක් තියෙන කෙනෙකුට මූල්‍ය ප්‍රකාශ තේරුම් ගැනීමේ හැකියාවක් ඇති වෙන විදිහට තමයි අපි මූල්‍ය ප්‍රකාශ සකස් කරන්න ඕනේ සහ ඉදිරිපත් කරන්න ඕනේ. එහෙම සකස් කරන්නේ නැත්නම් ඉදිරිපත් කරන්නේ නැත්නම් මේක කාටවත් තේරුම් ගන්න බැහැ නම් අපි මේ හදන මූල්‍ය ප්‍රකාශ වැඩන්නේ නැහැ. ඒක වැදගත් ගුණාංගයක්. ඒක සාමාන්‍ය දැනුම තියෙන ඕනම කෙනෙකුට තේරෙනවා. තේරුම් ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ අපේ මූල්‍ය ප්‍රකාශ. right. ඒක හරියට නිකන් අපි අර මොන්ටිසෝරි පන්තියක ළමයෙකුට O level A level ගානක් දුන්නා වගේ වෙන්න බෑ. right. ඒක සාමාන්‍ය accounting පිළිවෙල සාමාන්‍ය දැනුමක් තියෙන කෙනෙකුට තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට දෙවෙනි ගුණාංගය තමයි අදාළත්වය. අපි කියනවා relevance කියලා. relevance කියලා කියන්නේ අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න ඕනේ අපේ ව්‍යාපාරයට අදාළ තොරතුරු විතරයි. දැන් අපේ ව්‍යාපාරයට අදාළ නැති වෙන තොරතුරු අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙනවා නම් එතන ගැටලුවක් තියෙනවා. ඒත් අනිවාර්යයෙන්ම අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න ඕනේ අපේ මූල්‍ය ප්‍රකාශවල ඇතුළත් වෙන්න ඕනේ අපි ඉදිරිපත් කරන කරුණු වල තියෙන්න ඕනේ අපේ ව්‍යාපාරයට අදාළ වෙන දේවල් විතරයි. අපේ ව්‍යාපාරයට අදාළ නැති වෙන ආයතනවල ඒවා තියෙන්න බෑ. දැන් උදාහරණයක් ඇරෙට අපි ගත්තොත් එහෙම වෙන ආයතනයකට අයිති වත්කම් අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න බෑ. right? එහෙම නැත්නම් අපි තනි පුද්ගල හරි හවුල් ව්‍යාපාරයක් ගත්තොත් ඒගොල්ලන්ගේ තියෙන පෞද්ගලික වත්කම් වගකීම් අපේ මේවල තියෙන්න බෑ. ඒගොල්ලන්ගේ ආදායම් වියදම් අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න බෑ. ඒතර මම හිතනවා ඒකත් පැහැදිලි කියලා. අනිවාර්යයෙන්ම අපේ මූල්‍ය ප්‍රකාශවල තියෙන්න ඕනේ අදාළ තොරතුරු විතරයි. එහෙම නැත්නම් අදාළ ගනුදෙනු හා සිද්ධීන් විතරයි අපි කැප්චර් කරලා තියෙන්නේ. අදාළත්වයේ තියෙන්න ඕනේ. අදාළ නැති කිසිම දෙයක් අපේ මූල්‍ය ප්‍රකාශවල අඩංගු විය යුතු නැහැ. එහෙම වුණොත් එහෙම වෙන්නේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන කට්ටිය වැරදි තීන්දුව ගන්න පුළුවන්. right. ඊළඟ එක විශ්වාසවන්තභාවය. ඒතර අපි ගත්තොත් විශ්වාසවන්තභාවය කියන එකේ තේරුම අපි සකස් කරනු ලබන මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන කට්ටිය විශ්වාස කරන්න ඕනේ. ඒගොල්ලන්ට ට්‍රස්ට් එකක් ඇති වෙන්න ඕනේ මේවා බොහෝම ඉන්ඩිපෙන්ඩන්ට් විදියට තමයි මේක සකස් කරලා තියෙන්නේ කියලා. කාටවත් පක්ෂපාතී නොවන විදියට. right? දැන් කෙනෙක් හිතනවා නම් දැන් අපි මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන එක පාර්ශ්වයක් හිතන්නකෝ ආදායම් බදු දෙපාර්තමේන්තුව කියලා. ඒත් ඒගොල්ලන්ට අපේ මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරාම සමහරලාට ඒගොල්ලෝ හිතනවා නම් මේක මේ වැරදියට හදලා තියෙනවා කියලා. ඒකේ විශ්වාසවන්තභාවයක් නැහැ. right? ඒතර අපි හිතමු සාමාන්‍ය ආයතනයක් අපි මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරන්නේ බැංකුවකට. ඒතර බැංකුවේ ඉන්න ණය දෙන නිලධාරියා විශ්වාස කරනවා නම් මේක හරියට හදලා නැහැ කියලා වෙලා එතනද විශ්වාසවන්තභාවයක් නැහැ. right? ඒතර විශ්වාසවන්තභාවයේ ඇති වෙන විදියට තමයි අපි මූල්‍ය ප්‍රකාශ සකස් කරලා ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් ඒකට එක විදියකින් අපිට කියන්න පුළුවන් මේ ඒව පුළුවන් තරම් ඔඩිටර්ස්ලව ඔඩිට් කරලා තමයි විශ්වාසවන්තභාවය ඇති කරන්න වෙන්නේ. ඒතර ඉන්ඩිපෙන්ඩන්ට් ඔඩිටර් කෙනෙක් ලව ඔඩිට් කරොත් විශ්වාසවන්තභාවය තව වැඩි වෙනවා. ඊළඟට හතරවෙනි එක මේවත් බොහොම මේ හොඳ ගුණාත්මක ලක්ෂණයක් විශේෂයෙන්ම සංසන්දනාත්මක භාවයක් තියෙන්න ඕනේ. අපි හදන මූල්‍ය ප්‍රකාශ අනිවාර්යයෙන්ම අපි ගිය අවුරුද්දත් එක්ක සංසන්දනය කරලා තියෙන්න ඕනේ. දැන් නිකාම්ම එක අවුරුද්දක ෆිගර්ස් ටික දාලා දුන්නට තීරණ ගන්න කෙනෙකුට ඒක සංසන්දනය කිරීමේ හැකියාවක් නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම සංසන්දනය කරන්න නම් ගිය අවුරුද්දත් එක්ක සංසන්දනය කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. අපේ කම්පිටිටර්ස්ලා ඉන්නවා නම් ඒගොල්ලොත් එක්ක සංසන්දනය කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. ඊළඟට අපේ ඉන්ඩස්ට්‍රි එක තියෙනවා නම් ඒගොල්ලොත් එක්ක ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියත් එක්ක සංසන්දනය කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට අපේ බජට් එකක් දීලා තියෙනවා නම් බජට් එකත් එක්ක සංසන්දනය කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. ගිය අවුරුදුත් එක්ක අපේ සංසන්දනය කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. right? ඒතර සංසන්දනාත්මක බව ආකාර කිහිපයකින් එන්න ඕනේ
ඒක ගුණාංගයක් හැටියට තියෙනවනේ මූල්‍ය ප්‍රකාශයක අපේ ගිය මාසෙත් එක්ක වෙන්න පුළුවන්, ගිය අවුරුද්ද වෙන්න පුළුවන්, බජට් එකත් එක්ක වෙන්න පුළුවන්, තරඟකරුවන් එක්ක වෙන්න පුළුවන්, ඉන්ඩස්ට්‍රි එකත් එක්ක වෙන්න පුළුවන්, right? ඒතර සංසන්දනාත්මක බව නැත්තම් මූල්‍ය ප්‍රකාශවල ඒක හොඳ මූල්‍ය ප්‍රකාශයක් නෙමෙයි. අනිවාර්යයෙන්ම සංසන්දනය කරන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට තමයි තීරණ ගන්න පුළුවන් වෙන්නේ මූල්‍ය ප්‍රකාශ භාවිතා කරලා. ඒතර පරිපූර්ණත්වය කියලා කියන්නේ අපි කියනවා කම්ප්ලීට්නස් වෙන්න ඕනේ. කියන්නේ අවුරුද්දක් තුල සිදුවෙච්ච සෑම ගනුදෙනුවක්ම අපේ මූල්‍ය ප්‍රකාශ වල ඇතුළත් වෙන්න ඕනේ. ව්‍යාපාරයට අයිති වත්කම් තියෙනනේ ඒව ඔක්කොම සැලකිල්ලට ගන්න ඕනේ. ව්‍යාපාරයේ විසින් ගෙවන්න තියෙන වගකීම් තියෙනනේ ඒ සියලුම දේවල් අපි සැලකිල්ලට ගන්න ඕනේ. ඒතර සම්පූර්ණ පික්චර් එක කම්ප්ලීට්නස් එක තියෙන්න ඕනේ අපේ මූල්‍ය ප්‍රකාශ වල. කොටසක් හැලෙන්න බෑ. අපේ මූල්‍ය ප්‍රකාශ හදද්දී බැංකුවක හදද්දී බ්‍රාන්චස් තියෙනවා නම් හිතන්නකො 300ක් බ්‍රාන්චස් 10ක විගස් හැදිලා තියෙන්න බෑ. හැල්ලා තියෙන්න බෑ. එහෙම වෙන්න බෑ. හැම වෙලාවෙම අපේ සම්පූර්ණ ඒතකොට ලෝන් ප්‍රොඩක්ට්ස් තියෙනවා නම් හවුසින් ලෝන් හැම එකම තියෙන්න ඕනේ. පරිපූර්ණත්වය කියලා කියන්නේ ඒකයි. right? ඊළඟට නිර්වද්‍යතාවය අපි කියනවා ඇකියුරේට් වෙන්න ඕනේ. හරි පික්චර් එක තියෙන්න ඕනේ. දැන් බැංකුවල වෙන්න පුළුවන්, වෙන ආයතන වෙන්න පුළුවන්. සමහර වෙලාවට අපි තු මාසෙකට සැරයක් අපි හදනවා නම් මූල්‍ය ප්‍රකාශ එක මාසෙක එක්ක ඉන්ට්‍රස්ට් රන් එකක් ගිහිලා නැහැ. ඒතර අපේ මූල්‍ය ප්‍රකාශ ඇකියුරේට් නැහැ. ඒක ඉන්ට්‍රස්ට් එක්ස්පෙන්ස් එක වෙන්න පුළුවන්, ඉන්ට්‍රස්ට් ඉන්කම් වෙන්න පුළුවන්. හරියට කැප්චර් වෙලා නැහැ. right? ඒතර නිර්වද්‍යතාවයේ ඊටාම වැදගත්. අපි සැලකිල්ලට ගන්න ඕන සියලුම ගැළපිලි අරගෙන තියෙන්න ඕනේ. එහෙම ගැළපිලි අරගන්න නැතුව නිවැරදි වෙන්නේ නැතුව අපිට ෆිගර්ස් දාලා අපේ මූල්‍ය ප්‍රකාශ හදන්න බෑ. අපි ටැක්ස් එකක් හදනවා නම් හරි ටැක්ස් රේට්ස් අරගෙන තියෙන්න ඕනේ. අපිට කැමති ටැක්ස් රේට්ස් අරගෙන තියෙන්න බෑ. right? නිර්වද්‍යතාවයත් එක්තරා විදියක අපිට එක්ස්ටර්නල් ඔඩිටර්ස්ලාට එහෙම නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ට් ඔඩිටර් කෙනෙක්ගේ ලව්වා නිර්වද්‍යතාවයත් අපිට පරීක්ෂා කරගන්න පුළුවන්. ඒත් සාමාන්‍ය නිර්වද්‍යතාවයේ පරීක්ෂා වෙන්නේ අවුරුද්දකට එක සැරයක්. හැබැයි ඔයගොල්ලෝ මාසෙකට සැරයක් අපේ මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරනවා නම් එවැනි අවස්ථාවක නිර්වද්‍යතාවය එක්ස්ටර්නල් ඔඩිටර් කෙනෙකුට පරීක්ෂා කරන්න බෑ. ඒතර ඒකට ටයිම් කන්සියුමින් සහ ඒකට කොස්ට් එකක් යනවා. ඒක සාමාන්‍යයෙන් ආයතන ගත්තොත් අවුරුද්දකට සැරයක් විතර එක්ස්ටර්නල් ඔඩිට් එකකින් අපි ඔඩිට් ඔපිනියන් එකක් ගන්න. නිර්වද්‍යතාවය රැකගන්න අපි දැනගන්න ඕනේ ෆයිනෑන්ස් මැනේජර්ස්ලා හැටියට නැත්නම් ඇකවුන්ටන්ට්ලා හැටියට අපි ගිණුම් හදනවා නම් ඒ නිර්වද්‍යතාවය ඇතුව තමයි අපේ ගිණුම් සකස් කරන්න ඕනේ. right? ඊළඟට විශ්වාසවන්තභාවය විදියටම තව එකක් ඒ වගේම එකක් විශ්වාස ලෙස ඉදිරිපත් කිරීම කරන්න ඕනේ. right? ඒතර විශ්වාස ලෙස ඉදිරිපත් කිරීම ඇත්තටම ඒකටත් සම්බන්ධ වෙනවා එක්ස්ටර්නල් ඔඩිටර්ස්ලා අපි විශ්වාස ලෙස ඉදිරිපත් කරන්න පුළුවන් හොඳම දේ තමයි audited financial statements හැටියට අපේ මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කරොත් අපිට ඒක බොහොම විශ්වාසී ලෙස ඉදිරිපත් කිරීමක් කරන්න පුළුවන්. ඒතර විශ්වාසී ලෙස ඉදිරිපත් කරොත් තමයි අපේ මේ මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන කට්ටිය මේ මූල්‍ය ප්‍රකාශ ඇක්සෙප්ට් කරන්නේ. එහෙම ඇක්සෙප්ට් කරේ නැත්නම් අපේ මූල්‍ය ප්‍රකාශ වැඩක් නැති වෙනවා. ඒගොල්ලෝ තීරණ ගන්නේ නැහැ, තීරණ ගන්න බයයි ඒව මත ඉඳලා. right? ඒතර ඒක රටක් හැටියට වෙන්න පුළුවන්. ආයතනයක් හැටියට වෙන්න පුළුවන්, පොඩි ආයතනයක් වෙන්න පුළුවන්, ලොකු ආයතනයක් වෙන්න පුළුවන්. අපි විශ්වාසවන්තභාවය රැකගෙන සහ විශ්වාසී ලෙස ඉදිරිපත් කරන්න ඕනේ දේවල්. ඒතර කෙනෙකුට විශ්වාසය නැත්තම් දැන් උදාහරණ මේ හොඳම උදාහරණ මේ COVID-19 කාලේ සමහර කඩවලට යනකොට විශ්වාසය නැති වුණොත් ඒගොල්ලෝ ඒ කඩේට යන්නේ නැති වෙන්න පුළුවන්. විශ්වාසය නැත්තම් පුද්ගලයෝ ගන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා හැම වෙලාවෙම අපි මූල්‍ය ප්‍රකාශ සකස් කරනකොට ඉදිරිපත් කරනකොට විශ්වාසවන්තභාවය රැකගන්න විදිහ කාටවත් මේ බයස් වෙන්නේ නැතුව අපි ගිණුම් සකස් කරන්නත් ඕනේ. ඊට අමතරව විශ්වාසී ලෙස ඉදිරිපත් කරන්න. විශ්වාසී ලෙස ඉදිරිපත් කරන්න පුළුවන් හොඳම විදිය තමයි එක්ස්ටර්නල් ඔඩිටර්ස්ලා ලව්වා අපි මේව කරන එක. දැන් ඒක මාසෙකට සැරයක් ඉදිරිපත් කරන මූල්‍ය ප්‍රකාශ වලට ඒක කරන්න බෑ. එවැනි අවස්ථාවක අපි එන්ෂුර් කරන්න ඕනේ අපේ මූල්‍ය ප්‍රකාශ විශ්වාසී ලෙස ඉදිරිපත් කරනවාය කියන එක මූල්‍ය ප්‍රකාශ පරිහරණය කරන්නට. ඊට අටවෙනි එක වැරදි වලින් තොර වෙන්න ඕනේ. ඉතින් මේවා ඇත්තටම මේ මූල්‍ය ප්‍රකාශ වල තියෙන ගුණාංග ලක්ෂණ හොඳ ලක්ෂණ තමයි මේවා.
ඒතර වැරදි වලින් තොර වෙන්න ඕනේ කියන එක ඒක ඔබ්වියස් හැමෝම දන්නවා. වැරදි තියෙන්න බෑ මූල ප්‍රකාශවල. අපි ඉදිරිපත් කරන මූල ප්‍රකාශ අනිවාර්යයෙන්ම වැරදි වලින් තොර වෙන්න ඕනේ මූල ප්‍රකාශ හැටියට ගත්තාම. ඊළඟට කලට වේලාවට ඉදිරිපත් කරන්න ඕනේ. දැන් අපේ මූල ප්‍රකාශ ගිනුම් වර්ෂ ඉවර දැවලට ගිය සතියේ මම කතා කරා මතක නම් කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි වෙච්ච බැංකුවන් නම් හැම කාර්තුවක්ම ඉවර වෙලා දවස් 45ක් ඇතුළත මේ සුරකුම්පත්තා වෙනුවෙන් කොමිසම සභාවට කාර්තුමේ මූල ප්‍රකාශ ඉදිරිපත් කරන්න ඕනේ. ඊළඟට ඒවා පත්තරේ දාන්න ඕනේ මාස 2ක් ඇතුළත බැංකුව. ඒතර ඒ වගේ නියමයන් තියෙනවා. දැන් මේකේ කලට වේලාවට ඉදිරිපත් කරේ නැත්නම් අපේ මූල ප්‍රකාශ දැන් අපි මේ ඉන්නේ 2020 නේ. දැන් අපි තාම හදලා නැත්නම් 2018 මූල ප්‍රකාශ වැඩක් නැහැ. ඒතර අපේ මූල ප්‍රකාශ පරිහරණය කරන කට්ටියට තීරණ ගන්න බෑ. රයිට්? ඒතර ඒක නිසා මූල ප්‍රකාශවල තවත් එක ගුණාංගයක් තමයි හරියට ටයිම් එකක් බලලා ටයිම් ප්ලෑන් එකක් ඇතුව අපේ මූල ප්‍රකාශ සකස් කිරීම සහ ඉදිරිපත් කිරීම කරන්න ඕනේ. ඒතර හරි වෙලාවට ඒවා ඉදිරිපත් කරේ නැත්නම් එතනත් ගැටලුවක් තියෙනවා. ඒතර තවත් හොඳ ලක්ෂණයක් තමයි මූල ප්‍රකාශවල අපි හදනවා විතරක් නෙමෙයි. දැන් උදාහරණයකට අපි වෙසක් එකට වෙසක් කූඩුවක් හදනවා නම් වෙසක් කූඩුව කොච්චර ලස්සනට හැදුවත් වැඩක් නැහැ වෙසක් එකට ඒක එල්ලන්න බැයි නෑ. ඒක එල්ලන්න තියෙන්නේ පොසොනුත් පහු වෙලා නම් ඊළඟ මාසේ නම් එල්ලන්න බලාගෙන ඉන්නේ ඒකට වැඩක් නැහැ. රයිට්? ඒක කලට වෙලාවට ඉදිරිපත් කිරීම කියන එක ඊටාම වැදගත්. ඔයගොල්ලෝ වෙඩින් එකකට යනවා නම් කොච්චර ලස්සනට ඇඳත් වැඩක් නැහැ. හරියට පෝරුවේ නැකත තියෙන වෙලාවට මනමාලේ නැත්තම් වැඩක් නැහැ. මනමාලේ තාමත් මේකප් දානවා නම් ප්‍රශ්නයක්. right? මම එහෙම වෙඩින් වල මේ හදිස්සියකට වෙඩින්ස් වලට එහෙම තරගෙන ගිහිල්ලා තියෙනවා මගේ වාහනේ මේ මොකද මේකප් දාන්න ගිහලා කට්ටිය පරක් වෙලා. right? ඒතර ඒ වෙලාවට ගියේ නැත්තම් සමහරවිට ඒ අම්මා තාත්තට පපුවේ අමාරුව හැදෙන්න පුළුවන්. heart attack එකක් හැදිලි වෙලා ඉස්පිරිතාලේ යන්න පුළුවන්. මොකද වෙලාවට ගියේ නැත්තම්. කොච්චර ලස්සනට ඇදගත්තත් නැහැ වෙලාවට ගියේ. ඒ වගේ මූල ප්‍රකාශ අපි කොච්චර නිවැරදිව විශ්වාසවන්තභාවයෙන්, පරිපූර්ණත්වයෙන්, අදාළත්වයෙන්, තීරුම් ගැනීම හැකියාවේ ඔය ඔක්කොම කරත් වැඩක් නැහැ. කලට වෙලාවට ඒවා ඉදිරිපත් කරේ නැත්තම්. ඒතර ඒකත් ඉතාම වැදගත් ලක්ෂණයක් මූල ප්‍රකාශවල තියෙන වැදගත් ගුණාංගයක්. ඊළඟට පරීක්ෂා කළ හැකි වීම අවසානයේක තව කෙනෙකුට පරීක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. ඒතර අපේ මූල ප්‍රකාශ චෙක් කරලා බලන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. ඒතර ඒක පරීක්ෂා කිරීමේ හැකියාව අපිට විවිධ ආකාර වලින් ලබා දෙන්න පුළුවන්. උදාහරණයකට දැන් බැංකුවක මූල ප්‍රකාශ නම් පරීක්ෂා කිරීමේ හැකියාව හැමෝටම දෙන්න බෑ. ඒ වෙනුවට අපි ඔය වෙබ් එකේ දාන්නේ ඒකයි. බැංකුවක වෙබ් එකෙත් දානවා ඊට අමතරව ලියාපදිංචි වෙලා තියෙනවා නම් කොටස් වෙළඳ පොලේ එතන වෙබ්සයිට් එකෙත් දානවා. ඒතර ඒවා පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඒවේ තියෙන තොරතුරු හරිද වැරදිද කියලාද. උදාහරණයක් හැටියට අපිට රෙකන්සයිල් කරන්න පුළුවන් මේ අපේ එක එක තැනක දාලා තියෙන එක අනිත් තැනට සම්බන්ධ වෙන ආකාරය යනවා. right? ඒතර දැන් මෙන්න මේ කිව්ව කරුණු 10ම මේක මේකේ මම මාතෘකාව දාලා නැහැ. නමුත් මේ කරුණු 10ම කතා කරලා තියෙන්නේ මූල ප්‍රකාශ කට්ටලයක තියෙන්න ඕනේ වැදගත් ගුණාංග මොනවාද කියන එක තමයි මේ කරුණු 10න් අනාවරණය කරලා තියෙන්නේ. මම මේ අදට පන්තිය මෙතනින් නවත්තනවා. අපි ලබන සතියේ සාකච්ඡා කරමු. මොකද මම අද තව වැඩි දේවල් තව අරගෙන ඇවිල්ලත් නැහැ කතා කරන්න. ඒතර අදට මම පන්තිය නවත්තනවා. ලබන සතියේ අපි හම්බෙමු. ලබන සතියේ අනිවාර්යයෙන්ම වෙලාවට ඇවිල්ලා ඉන්න ඔයගොල්ලන්ට මොකද ලබන සතියේ වෙයි ගොඩක් වෙලාවට අවසාන සතියේ. ඒතර අවසාන සතියේ මට ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන්කමක් තිබුණොත් මමත් පුළුවන්කමක් තිබුණොත් මේ ඔයගොල්ලන්ට දාන්නම් පාස් පේපර්ස් මේකේ පුළුවන්කමක් තියෙනවා නම් ඒක බලලා කන්ටැක්ට් කරලා බලන්න පාස් පේපර්ස් ගන්න පුළුවන්ද බැයිද කියලා. එහෙම නැත්නම් මෙතන arrange කරනවා නම් මේ course එක coordinate කරන කට්ටිය පාස් පේපර්ස් මම වෙබ් එකේ ඔයගොල්ලෝගේ දැන් ඔය මේ මේව දාන තැනම දාන සලස්වන්නම් අපි ගොඩක් වෙලාවට පාස් පේපර්ස් ලබන සතිය කතා කරන්න පුළුවන්. right එහෙනම් ඔයගොල්ලන්ට ලබන සතිය හම්බ වෙනවා. අපි ගිහින් එන්න. right okay.